කවුරු සාදු කියන්න දැන්? සාදු සාදු. හොඳයි. පිරිස පන්සිල් සමාදන් වෙන්නට নমස්කාර පාඨය කියන්ට. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. තිසරණ ගමනං සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අප්පමාදේන සම්පාදේත. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमक्कदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. මරණ ධම්මෝ හි මරණං අනතීතෝති අබින්හං පච්ච වෙක්කිතබ්බං තීති. කාරුණික ශ්‍රද්ධාකාමී ගුණවත් පින්වතුනි, ජෙජේ ඉන්ටර්නැෂනල් ආයතනයේ අධිපති ජගත් අරුණ ඇතිතුමාගෙත් අරවන් මැතිණියගෙත් සදාදරණීය පුතුණුවන්, අභාවයටපත් දොහාන් හස්තික පුතුණුවන්ගේ අභාවයෙන් 7 දවසක් සම්පූර්ණ වීම නිමිති කරගෙන අද සද්ධර්ම දේශනාවක් මේ නිවසේ පවත්වලා හෙට දවසේ දම්පැන් පූජා කරලා ඒ පුතුණුවන්ට පින් අනුමෝදන් කරන්නටයි ජගත් මැතිතුමත් එම මැතිණියත් පවුලේ ඥාති හිත මිත්‍රාදී හැම දෙනාමත් මේ සම්බන්ධ වෙලා සිටින්නේ. ජීවිතේ ඊටාම කෙටි ආයුෂ ප්‍රමාණයක් භුක්ති විඳලා ජගත් මහත්මයාගෙත් එම නෝනා මහත්මිය වන රවන් මැතිණියගෙත් සදාදරණීය පුතුණුවන් විදියට ආදරය සෙනෙහස විඳලා ඒ පුතුණුවන් ඊටාම හදිසියේ
කවුරුවත් අපේක්ෂා නොකරපු අවස්ථාවක තිබිච්ච රෝගී තත්වයක්. නමුත් කවුරුත් දැනගෙන හිටියේ නැති රෝගී තත්වයකින් ඒ පුතුණුවන් අවුරුදු 11ක්. අවුරුදු 11යි නේද? අවුරුදු 11ක් වගේ ආයුෂ ප්‍රමාණයක් භුක්ති විඳලා තමයි මිය ගියේ. ඉතින් තමන්ගේ පවුලේ තමන්ගේ එකම පුතුණුවන් නිසා ජගත් මහත්මයාත් නෝන මහත්මියත් ඒ මරණය සිද්ධ වෙච්ච මොහොත ඉඳලා බොහෝම දුකෙන් වේදනාවෙන් පීඩාවෙන් ගත කරන්නේ. ඒ නිසාම අපේ පුජි සුගත සෙනසුනේ නායක ස්වාමීන් වහන්සේ වන අපේ සහෝදර කල්යාණ මිත්‍ර රාජකීය පඬිත ශාස්ත්‍රපති ගුරුළු නිකවැවේ සුදම්ම ස්වාමීන් වහන්සේට කතා කරලා ඒ වගේම මේ ජගත් මැතිතුමා එම මැතිණියගේ දායක පන්සල වන්නේ සවරා පන්සල සවරා විහාරස්ථානය. එහි නායක ස්වාමීන් වහන්සේ බානගල නායක හමුදුරුවෝ සීලබද්ද සායින් වහන්සේ පාලිත සායින් වහන්සේ ඇතුළු සායින් වහන්සේලාගේ මඟ පෙන්වීම ඇතුව පුජි විහාරස්ථානයට කතා කරලා අපිට ආරාධනා කරේ අද මේ සද්ධර්ම දේශනාව සිද්ධ කරලා දෙන්න කියලා. ඒ වෙනුවෙන් මේ පවුලේ කල්යාණ මිත්‍රයින් වන අපේ දමිත් සමරසිංහ මැතිතුමා ඒ වගේම ලකී මහත්මයාත් සායින් වහන්සේට නිතර කතා කරමින් කටයුතු කළා. දමිත් මහත්මයා අද අපිව වැඩම කරවාගෙන මේ ස්ථානෙට පැමිණීම දක්වා සියලු කටයුතු හැම මොහොතකම අපිත් එක්ක කතා බහ කරමින් මේ පින්කම හොඳට කරලා දෙන්න ඕනේ කියන හැඟීමෙන් කටයුතු කළා. මේ හැම කල්යාණ මිත්‍රයෙක්ම මිතුරියක්ම ඔබතුමාට මැතිණියට ඒ දරුවා අහිමි වීමේ මොහොතේ ඉඳලා ඔබතුමාත් එක්ක බොහෝම ඒ දුක වේදනාව බෙදා ගනිමින් ඔවුන්ගේ ශක්ති ප්‍රමාණයෙන් මේ කටයුතු හොඳට කරගන්නට උපකාරවත් වෙනවා. ශක්තිය ලබා දෙනවා. ඒ කිසි කෙනෙක් මගහැරියේ නැහැ මේ වෙලාවේදී. හැම දිනම කල්පනා කළේ තමන්ට වෙච්ච විපතක් විදියට. සවර විහාරස්ථානයේ මහා සංඝ රත්නයත් මේ කරදරය වෙච්ච වෙලාවේ ඉඳලම මේ පවුලේ ඇත්තන්ට හිත ශක්තිමත් කරන්ට මේ ස්ථානෙට වැඩම කරමින් ඒ අවසන් කටයුතු ආදී ආංශිකූල කටයුතු අපේ ලංකාවේ චාරිත්‍රවලට අනුව බොහෝම ශ්‍රද්ධාවෙන් සිද්ධ කළා. නෝන මහත්මයාගේ රට මං හිතන්නේ තායිලන්තේ නේද? තායිලන්තේ. ඉතින් එහි ස්වාමීන් වහන්සේලාත් වැඩම කරලා ඒ ආගමික චාරිත්‍ර ඉෂ්ට කරපු බව අපිට දමිත් මහත්මයා සිහිපත් කරන්නට යෙදුණා. ඉතින් අපිට අපේ සුදම්ම සායින් වහන්සේ සිහිපත් කළේ ඔබතුමා මේ විහාරස්ථාන වලට ශක්තියක් වෙන ඒ වගේම ලංකාවේ බොහෝ විහාරස්ථාන වලට විවිධ ආකාරයෙන් පින් කටයුතු වලට දායක වෙමින් කතරගම කිරිවෙහෙර ඒ වගේම කතරගම මහදේවාලය ඇතුළු ස්ථානවලත් ප්‍රධාන දායකයෙක් විදියට කටයුතු කරනවා කියන එක අපට දැනගන්නට ලැබුණා. කොහොම වුණත් ආදරණීය පුතුණුවන්ගේ වියෝව ඔබතුමාට වගේම එය අහන කොයි කාටත් දුකක් වේදනාවක් මං හිතන්නේ මේ භවයේ කවදාවත් අමතක වෙන්නේ නැති සිදුවීම බවට මං හිතන්නේ ඔබතුමාගේ මැතිණියගේ ජීවිතේ එකම පුතුණුවන්ගේ වියෝව අහිමි වීම තිබේවි. හැම දවසකම තිබේ. මේ බණ දේශනාව සිද්ධ කරන එකේ අපේක්ෂාව ඒක අමතක කරලා දාන්න කියන එක නෙමෙයි. ඒක එහෙම අමතක කරන්න බෑ. ඒක අමතක කරලා දාන්න පුළුවන් කියලා කවුරු හරි කියනවා නම් ඒක මිත්‍යාවක්. ඒක බොරුවක්. ඒක එහෙම කරන්න බෑ. තමන්ගේ ලෙයින් තමන්ගේ බිරිඳගේ කුසේ ඉපදිච්ච බිරිඳ 9 මාසයක් 10 මාසයක් කුසේ තියන් ඉඳලා මේ ලෝකෙට ගෙනාපු දරුවා අවුරුදු 11ක් නේ. ඒ දරුවා හදා වඩාගෙන උගන්නලා ආදරේ සෙනෙහස දීලා ඒ දරුවගේ
පොරොතල් වචන අහලා ඒ ස්පර්ශය ලැබලා ඒ දරුවගේ සුවඳ විඳලා ඒ දරුවගේ හඬට ඇලිලා ඒ විශාල බැඳීමක් එක්ක ගත කරපු අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට එය ජීවිතේ ඒක අමතක කරලා දාන්න ඒක සාමාන්‍ය දෙයක් කියලා කිව්වට ඒක ලීසි නෑ. හැබැයි අපේ ජීවිතේ මේ ධර්මතාවන් මේවා ධර්මතාවන්නේ මේ ධර්මතාවන් ජගත් මහත්මයා අවබෝධ කරගන්න උත්සාහ කරනවා. අද මේ දේශනාවේදී මම උත්සාහ කරන්නේ ඔබතුමාට මැතිණියට සිංහල භාෂාව තේරෙන්නේ නැහැ. නමුත් ඔබතුමා හෝ යාළු යෙලියෝ එතුමියටත් මම මේ කියන කාරණාවල සාරාංශයක් හරි ජපන් භාෂෙන් හෝ කියලා දෙන එක කරන්න ඕනේ. මම ඒ දමිත් මහත්තයාට කිව්වා හෙට තායි පන්සලේ සායනහන්සලා වඩිනවා නම් එතුමිය වෙනුවෙන් කෙටි අනුශාසනාවක් තායි පන්සලේ සායනහන්සලට කියලා කරන්න කියලා. මොකද එතුමියට ඒ භාෂාවෙන් ඒ අවබෝධයක් ලබා දෙන එක මේ වෙලාවේ කල යුතු දෙයක් නිසා. නමුත් විශාල පිරිසක් සිංහල භාෂාව කතා කරන පිරිස ඉන්න නිසා ජගත් මහත්මයාගේ නෑදෑයොත් ලංකාවේ ඉඳන් මේ දේශනාව ශ්‍රවණය කරන නිසා ඒ හැමෝටම ප්‍රයෝජනවත් වෙන්නයි මේ භාෂා සිංහල භාෂෙන් අපි මේ දේශනාව සිද්ධ කරන්නට අපේක්ෂා කරන්නේ. දැන් මේ වගේ මරණයක් වුණාම පළමුවෙන්ම හිතට එන ප්‍රශ්න ටිකක් තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ තමයි මේක කාගේ කර්මයක්ද කියන එක. පළමුවට වෙන ප්‍රශ්නේ මේ ළමයාගේ කර්මයක්ද? එහෙම නැත්නම් ජගත් මහත්තයාට හිතෙනවා මගේ කර්මයක්ද මේක? මං කරපු පවක්ද? නෝන මහත්මයාට ඒ විදිහටම හිතනවා ඇති. ඇයි මම මෙච්චර අවාසනාවන්ත උනේ? මම කරපු පවක්ද? ධර්මානුකූලව දහමට අනුව කාර්යවත් පාප කර්මයකට තව කෙනෙකුට විපතක් වෙනවද? කෙටි උත්තරය නැත. ජගත් මහත්මයා සංසාරේ කරපු අකුසල කර්මයක් ප්‍රතිවිපාකයක් විදියට ඇවිල්ලා පුතුණුවන් මිය ගියා නෙමෙයි. නැතිනිය කරපු කර්මයක් ප්‍රතිවිපාකයක් විදියට ඉදිරිපත් වෙලා පුතුණුවන් මිය ගියේ නැහැ. මොකද බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව අත්තනාව කතං පාපං අත්තනා සංකිලිස්සති. මම කරන පව් වලින් මෙලොව හෝ පෙර භවවල හෝ කරපු පාපයක් තියෙනවා නම් ඒ පවින් අපිරිසිදු වෙන්නේ මමමයි. අත්තනා අකතම් පාපං අත්තනාව විසුජ්ජති. මම පින් කරලා තියෙනවා. කුසල් කරලා තියෙනවා. යහපත් දේ කරලා තියෙනවා. එයින් පිරිසිදු වෙන්නේ මමමයි. සුද්ධි අසුද්ධි පච්චත්තං නාඤ්ඤ මඤ්ඤෝ විසෝධයේ. අපේ සසර ගමනේ භව ගමනේ මේ භවයේ අපේ ආධ්‍යාත්මයේ පිරිසිදුකම හෝ අපිරිසිදුකම ඒ කිව්වේ අපිට හොඳක් වීම හෝ නරකක් වීම තීරණය වෙන්නේ තමන්මද. ඒක වෙන කාගේවත් ක්‍රියාවක් නිසා අපි අපිරිසිදු වෙන්නේ නැහැ, පිරිසිදු වෙන්නේ නැහැ. ඒ කිව්වේ අපි කරපු පාපයකින් තව කෙනෙකුට විපතක් වෙන්නේ නැහැ. අපි කරන පිනකින් තව කෙනෙකුට බලගතු යහපතක් කරන්නටත් බෑ. තමන් තමයි තමන්ගේ විමුක්තිය සාධනය. තමන් තමයි තමන් වෙනුවෙන් හොඳ භවයක් හෝ නරක භවයක් සකස ගන්න. දැන් උදාහරණයක් කියමු. දැන් අපි මේ බණ දේශනාවක් කරනවානේ. මේ දේශනාවෙන් අපි මේ දේශනාවේ අරමුණ පුතාගේ සද්දින ගුණ සමරු පින්කම්. ඒක ඇත්ත. හැබැයි අපේ දහමට අනුව මේ දේශනාව කිරීම නිසා හෝ හෙට දම්පැන් දීම නිසා හෝ පුතණුවන් ඒ පින්කමට සම්බන්ධ නුනොත් යම් කිසි භවයක ඉඳලා සහභාගී වුණේ නැතොත් එතුමාට පින් සිද්ධ වෙන්නේ. පින් සිද්ධ වෙන්නේ අපිට විතරයි. පින්කමට
එතුමා සහභාගී වෙනව නම් ඒ පුතුණුවන් සහභාගී වෙනව නම් දිව්‍ය භවයක හරි පරදත්තූපජීවී වගේ പ്രേත භවයක හරි උප්පත්තිය ලැබලා ඉඳලා සහභාගී වෙනව නම් පුතුණුවන් පින්කමට සහභාගී වෙලා බණ අහලා පුතුණුවන් පිනක් සිද්ධ කරගන්න. අපි කරන්නේ චාරිත්‍රයක්. අපේ ධර්මයට අනුව කෙනෙක් මැරුණාම 7 දවසෙන් 3 මාසෙන් අවුරුද්දෙන් විතරක් නෙමෙයි නිතිපතා පුළුවන් හැම වෙලාවක මේ විදියට පින්පෙත් අනුමෝදන් කිරීම අපි සිද්ධ කරනවා. ඒක අපේ මෛත්‍රී සහගත සිත. දරුවා කුසට ආපු දවස් ඉඳලා තිබුණේ ඔබ දෙපළට මොන සිතුවිලිද? මෛත්‍රියනේ. අනේ කරදරයක් නැතුව ඉපදෙන්න ඕනේ කියන එක. කුසට ආවා කියලා දැනගත්තු දායින්ද කරදරයක් නැතුව ඉපදෙන්න ඕනේ. නිරෝගීව ඉපදෙන්න ඕනේ. සුවපත්ව ඉපදෙන්න ඕනේ. මෛත්‍රියනේ තිබුණේ දරුවාගේ. උපත ලබන දවසේ කොච්චර බයක්, තැති ගැනීමක්, අසහනයක් තිබුණද මූණ දකින්න කන්නේ හඬ අහනකම්. ඒ හැම වෙලාවෙම තිබුණේ කරදරයක් නම් වෙන්න එපා. හොඳට උපදින්න ඕනේ. නිරෝගීව උපදින්න ඕනනේ. හැදෙද්දි වැඩෙද්දි ඒ මෙත් සිතමයි. දැන් මේ වෙලාවේ තියෙන්නේ මොකක්ද? මේ වෙලාවේ තියෙන්නේ මගේ පුතණුවන් මිය පරලොව ගියත් ඒ උපදින භවයේ සුවපත් වෙන්න කියන එක. නිදුක් වෙන්න කියන එක. නිරෝගී වෙන්න කියන එක. ඔබ කරන්නේ ඊටාම උදාර මෙත්සිතකින් ඒ පුතුණුවන්ගේ භවගාමී ජීවිතයට යහපතක් වෙන්න කියන සිතින් යහපත් ක්‍රියාවක් කරනවා. අපි යම්කිසි ප්‍රාර්ථනාවක් යම්කිසි ඒ වගේ සිතුවිල්ලක් උපදවනකොට ඊටාම හොඳ පිරිසිදු සිතක් ඇති කරගෙන ඒක කරොත් නේ ඒකේ බලවත්කම තියෙන්නේ. දැන් අපි තරහෙන්, ක්‍රෝධෙන්, වෛරෙන්, ඊර්ෂ්‍යාවෙන් ඉඳගෙන කාට හරි යහපතක් වේවා කියලා පැතුවොත් අපි පොහසත් වෙලාද ඒ දේ කරන්නේ නෑනේ. අපි දුප්පතෙක් විදියට ඉඳගෙනනේ. අපිත් ආධ්‍යාත්මිකව ඊටාම අපිරිසිදු තැනක ඉඳගෙන කාට හරි හොඳක් වෙන්න කියලා පැතුවට වැඩක් නෑ. ඉස්සෙල්ලාම අපේ හිත් පිරිසිදු වෙන්න ඕන. බණහන්නේ ඒකට. බණහන්නේ අපේ හිත පිරිසිදු කරගන්න. ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් කිලිටි වෙලා තියෙන අපේ හිතනේ පිරිසිදු කරගන්න අපි මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරනවා. ධර්ම දේශනාවට අවධානය යොමු කරනකොට ලෝභ සිත් උපදින්නේ නැහැ. ද්වේෂ සිත් උපදින්නේ නැහැ. මෝහ සිත් උපදින්නේ නැහැ. ඊටාම පිරිසිදු මනෝභාවයන් අපේ හිත තුළ බලගත් වෙනවා. ඊළඟට පැයක් විතර එවැනි උදාාර සිතුවිලි එක්ක ඉඳලා අවසානයේදී අපි ඒ බලගත් පිරිසිදු සිතින් ප්‍රාර්ථනා කරනවා මගේ පුතාට යහපත් භව ගමනක් අත් වේවා. උපදින ආත්මවල සත්පුරුෂයෝ මුණ ගැහෙවා. කල්‍යාණ මිත්‍රයෝ මුණ ගැහෙවා. නිරෝගී වේවා. නිදුක් වේවා. කැමැතිතාක් ආයුෂ ලබත්වා. කැමැතිතාක් වර්ණය ලබත්වා. කැමැතිතාක් සැපේ ලබත්වා. කැමැතිතාක් බලය ලබත්වා. උතුම් ප්‍රඥාවම ලැබේවා. අයිම ප්‍රාර්ථනා කරනවා. ඒකට අපි අපේ සිත පිරිසිදු කරගෙන බණ දහම් මාලා එවැනි ප්‍රාර්ථනාවක් කරාම ඒක බලගත් ප්‍රාර්ථනාවක්. බලගත් ප්‍රාර්ථනාව. අපි ගාව නැති දෙයක් අනිත් අයට ලැබෙන්න කියලා පතනවට වඩා අපි ගාව උපදවගත්තු දෙයකින් අනිත් අයට සෙත් පතන එක හරි බලගතුයි. ඒක හරියට තමන් යමක් උපයාගත්තොත් නේ අනිත් අයට දෙන්න පුළුවන්. ඒ වගේ. තමන්ගේ ගාව නැති දෙයක් කොහොමද අනිත් අයට දෙන්නේ? ඒ වගේ තමයි අපි පින් සිද්ධ කරගන්න ඕනේ. අපි පින් සිද්ධ කරගත්තම අපේ හිත පිරිසිදු වෙනවා. ඒ පිරිසිදු සිතින් අර වගේ උදාාර ප්‍රාර්ථනාවන් අපිට සිද්ධ කරන්න පුළුවන්. එතකොට පුතුණුවනෝ පරදත්තූපජීවී වගේ ප්‍රේතාත්මෙක ඉපදිලා හිටියොත් එහෙම උපදින්න විදියක් නැහැ. අපි කියමුකෝ එහෙම ඉපදිලා හිටියොත් අද බණ අහන්න ඇවිල්ලා මේ පින්කම දැකලා අනුමෝදන් වෙලා ඒ භවයෙන් සුගති භූමියකට ගමන් කරන්නට අවශ්‍ය කුසලයේ පූර්ණේ කරගනී කියලා තිරකුඩ සූත්‍රයේ වැනි අපේ ධර්ම ග්‍රන්ථයන්හි ධර්ම සූත්‍රයන්හි සඳහන් වෙනවා. දෙවිවරු අතර ඉපදෙලා හිටියෝ. අපි දේවතා ආරාධනාවකුත් කළානේ. සමන්තා චක්කවාලේසු මුළු සක්වලම සිටින අත්‍රා ගච්ඡන්තු දේවතා දෙවියෝ මෙහි පැමිණෙත්වා
ධම්මස්සවන කාලෝ අයම් බදන්තා පින්වතුනි මේ බණ අහන්න වෙලාවයි කියලා දේවතාරාධනයක් කාලഘോഷාවක් කළා. පුතුණුවන් දෙවිවරු අතර ඉපදිලා හිටියෝ. ඒත් බණ අහන්න එන්න පුළුවන්. ඇවිල්ලා බණ අහලා හිත පිරිසිදු කරගෙන තවත් පින බලවත් කරගෙන ඒ ගෙවන ජීවිතය සුවපත් කරගන්න පුළුවන්. අපි කරන්නේ ඒකට අවස්ථාවක් තියෙනවා. ඒ නිසා හොඳට අවබෝධ කරගන්න ඕනේ මේ පුතුණුවන් කරපු පින් කුසල් අනුව තමයි පුතුණුවන්ගේ මේ භවයේ ආයු ප්‍රමාණය තීරණය වෙන්නේ. පින් කුසල් අනුව ආයුෂ තීරණය වෙනවානේ. කර්ම ශක්තිය අනුව ඒ කාරණා තමන් කරපු දේවල්. එහෙම නැතුව ඔබතුමාගේ අකුසලයකට නැත්තිනියගේ අකුසලයකට පුතුණුවන්ට මුකුත් වෙන්නේ නැහැ. ඒක හොඳට හැමෝම තේරුම් ගන්න ඕනේ. මොකද නැත්තම් සමහරු මේ වගේ විපතක් වුණාම හිතනවා අනේ ඒගොල්ලෝ හරියට මොකක් හරි මේ ආත්මේ පව් කරලා නැති වුණාට සංසාරේ හරි පවක් කරලා ඇති ඒ පව් වලට වෙන්නේ නැති ඔය ළමයා නැති උනේ නැහැ. එහෙම කියන්න බෑ. එහෙම මොකක් හරි තියෙනවා නම් අකුසල විපාකයක් ඒක මොකක් කියලා තේරුම් ගන්න ඕන. දරුවෝ ටික කාලෙකින් අහිමි වීමේ දුක අත්විඳින්න උනා. නේද? කෙටි කාලෙකින් දරුවා අහිමි වීමේ දුක අත්විඳින්න උනා. ඒ දුක අත්විඳින්න උනා මිසක ඔබතුමන්ලා කරපු කර්මික විපාක විදියට දරුවා මිය ගියා නෙමෙයි. මොකද බුදුදහමට අනුව අපි හැම තිස්සෙම තේරුම් ගන්න ඕන මම මිය යන්නේ මගේ එක්ක ආයුෂ ඉවර වෙලා එක්ක කර්ම ශක්තිය ඉවර වෙලා එක්ක ඒ දෙකම ඉවර වෙලා එහෙම නැත්නම් මේ දෙකමත් තියෙද්දි නේද හදිසි කර්ම විපාක හදිසි තත්වයන් උදා වෙලා හරියට අර අපි දැල්වෙන පහන් තියෙන්නේ දැන් මෙතන පහනක් පත්තු කරලා පේන නැති වුණාට අපි පොල් තෙල් දාලා පහන් පත්තු කරනවා නේද පොල් තෙල් දාලා පහන් පත්තු කරාම සමහර වෙලාවට පහන නිවෙන්නේ කොහමද? සමහර වෙලාවට පහන නිවෙනවා තෙල් ඉවර වෙලා. තිරේ තියෙනවා. සමහර වෙලාවට තිරේ ඉවර වෙලා තෙල් තියෙද්දි පහන නිවෙනවානේ. ඔය දෙකම දෙපැත්තට වෙනවා. තෙල් ඉවර වෙලත් පහන නිවෙනවා. තිරේ ඉවර වෙලත් පහන නිවෙන එකක් තියෙනවා. සමහර වෙලාවට තිරේ තෙලුයි දෙකම ඉවර වෙලත් පහන නිවෙනවා. සමහර වෙලාවට ওই දෙකම තියෙනවා. තිරෙත් තියෙනවානේ. තෙලුත් තියෙනවා. හොඳට දැල් වෙනවා. ලොකු උලඟක් එනවා. මොකද වෙන්නේ? පහන නිමිලා යනවා. ඒ වගේ තමයි අපේ ජීවිතත් නිමා වෙන්නේ. ඒවට කියනවා ආයුක්ඛය මරණ. ආයු ශක්තිය ඉවර වීම නිසා කෙනෙකු මිය යන්න පුළුවන් කියලා ධර්මයේ උගන්වනවා. කර්ම ශක්තිය ඉතුරුයි. ආයු ශක්තිය ඉවරයි. ආයුෂ ඉවරයි. කර්ම ශක්තිය ඉතුරුයි. එතකොට එවැනි මරණයක් නම් ආයුක්ඛය මරණය. ඊළඟට සමහර කෙනෙක්ගේ ආයුෂ ඉතුරුයි. ඒත් මේ භවයේ ගෙවන්න තියෙන කර්ම ශක්තිය නිමා වෙනවා. ඒවට කියන කම්මක්ඛය මරණය. හරියට තෙල් ඉවර වෙලා පහන නිවෙනවා වගේ. මුල් එක තිරේ ඉවර වෙලා පහන නිවෙනවා වගේ. සමහර වෙලාවට ওই දෙකම ඉවර වෙලා පහන නිවෙනවා වගේ උභයක්ඛය මරණය. ආයුෂත් නිමා වෙනවා, කර්ම ශක්තියත් නිමා වෙනවා. එහෙමත් මරණය සිද්ධ වෙන්න පුළුවන් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. ඒ අතරතුරේ ඔය දෙකම තියෙද්දි තෙලුත් තියෙද්දි තිරෙත් තියෙද්දි හදිසි හුළඟවල් වලටත් පහන නිවෙනවා. ඒ වගේ අපි සංසාරයේ කරන ලද අකුශලයක හෝ මොකක් හෝ කර්මයක විපාකයක් ඉදිරිපත් වුණොත් හෝ වෙනත් හදිසි තත්වයක් නේ සුනාමි වගේ තත්වයකට ආවොත් දැන් මෙහි තියෙනවා නිතර භූමිකම්පානේ භූමිකම්පා වගේ තත්වයකට ආවොත් හදිසි තත්වයකින් හදිසියේ ඒ වෙලාවේ යෙදිච්ච කාරණයකින් මේ යන්න පුළුවන් අපිට. ඒක හරියට අර හුලඟක් ඇවිල්ලා පහන නිවෙනවා වගේ. ඒකට කියනවා උපච්ඡේදක මරණ. ඔබතුමාගේ පුතුණුවන් මිය පරලෝකයේ ඔය කරුණු හතරෙන් එකක් මුල් වෙලා. එක්ක ආයුෂ ඉවරයි. එක්ක කර්ම ශක්තිය ඉවරයි. එක්ක දෙකම ඉවරයි. එහෙම නැත්නම් හදිසි දෙයක් ඉදිරිපත් වෙනවා. හදිසි දෙයක් ඉදිරිපත් වෙනවා. හැබැයි ඇත්තම කාරණේ මේ පුතුණුවන්ගේ නේද? මේ පුතුණුවන්ගේ ශරීර අභ්‍යන්තරයේනේ රෝගී තත්වයක්
වැඩෙමින් තිබිලා තියෙනවානේ. වෛද්‍යවරු දැක්කේ නැති වුණාට, ඔබතුමන්ලා දැක්කේ නැති වුණාට, වෙනත් මේ පරීක්ෂණවලදී එළිදරව් වුණේ නැති වුණාට අන්තිම මොහොත දක්වා එක්ක කෙටි කාලයකින් ඇති වෙලා වේගයෙන් වැඩිච්ච රෝගී තත්ත්වයක් තිබිලා තියෙනවා. එක්ක අභ්‍යන්තරයේ දීර්ඝ කාලයක් තිබිලා කාටවත් නොපෙනී එක සැරේම මතුවලා මිය ගියපු රෝගී තත්ත්වයක් තිබිලා තිනු මොකක්කෝ දෙකින්නේ. ඔහුගේ මේ භවයේ නිමාවෙන්න අවශ්‍ය හේතු ධර්මතා සැකසීලා තියෙනවා. ඒක මේ කාගේවත් කර්මයක් ලෙස තේරුම් ගන්නට යන්න එපා. ඔබතුමාට මැතිනියට ඉතින් දුකක් තියෙනවානේ. ඒ බැඳීමනේ. මේ දරුවා කුසට ආපු දවස් ඉඳලා මොන තරම් ලොකු බැඳීමක් හිතේ ඇති වෙන්න නැද්ද? ඒ බැඳීමේ තරමටම දුක විශාලයි. ඒ බැඳීම කොච්චර බලගතුද එපමණටම දුක වැඩි. වේදනාව වැඩි. අසහනය වැඩි. කලකිරීම වැඩි. දැන් ඊළඟට තව මේ එන ප්‍රශ්න තියෙනවනේ මේ වගේ වයිදී. ඒ තමයි දැන් ඔබතුමා නිතර බුදුන් වඳින නේ, බණ දහම් අහන, දම් පැම් දෙන, පන්සල් වලට දේවාල වලට ආදී තැන් වලට උදව් උපකාර කරන එහෙම කෙනෙක් නේ. දැන් බොහෝ දෙනෙකුට එන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි ඔච්චර පින් කරලත් ළමයට මෙහෙම එකක් වුණා, වැඩක් තියේද ඕවා කරලා. ඔබතුමාගේ ඔළුවට ඒවා ආවේ නැතත් සමහර අය ඒ වගේ අදහස් මත පිහිටලා ඔබතුමාගෙනුත් යම් දේවල් අහන්න පුළුවන්. ඒක මොනතරම් මිත්‍යා දෘෂ්ටික ප්‍රකාශන දේවල්ද. කවුරු හරි යහපත් ජීවිතයක් ගත කරපු නිසාම එයාට ජීවිතේ පොදු ධර්මතාවලට මූණ දෙන්න වෙන්නේ නැහැයි කියලා හිතන එක්කෙනෙක් ඉන්නවා නම් එයා කොච්චර මිත්‍යා දෘෂ්ටිකද. දැන් කොච්චර උතුම් ජීවිතයක්ද තථාගත ලෞතුරු බුදුහාමුදුරන්ගේ ජීවිතේ. උන්වහන්සේ ලෙඩ වුණේ නැද්ද? උන්වහන්සේට කරදර ආවේ නැද්ද? උන්වහන්සේට ප්‍රශ්න ආවේ නැද්ද? දැන් කවුරුත් පිළිගන්නෝනේ හාමුදුරුවෝ නම් හොඳ නැහැ කියලා පිළිගත්තත් බුදුහාමුදුරුවෝ හොඳයි කියලා පිළිගන්නෝනේ බෞද්ධ මිනිස්සු නේද? බුදුහාමුදුරුවෝ ගැන සැක නැහැනේ. මොන හාමුදුරුවෝ ගැන සැක තිබුණා? ප්‍රශ්න තිබුණා? උතුම්ම ජීවිතයක් ගෙවුවා කියලා පිළිගන්නවනේ. කිසිම අකුසලයක් කළේ නැහැ කියලා පිළිගන්නවනේ. අරහන් කියලා නේද? රහසින් අපව කරේ නැහැ කියලා පිළිගන්නවනේ. හැබැයි උන්වහන්සේට නාපු ප්‍රශ්න මොනවද? ලෙඩ වුණේ නැද්ද? වයසට ගියේ නැද්ද? මරණ ධර්මයටපත් උනේ නැද්ද? ඒ අතරතුරේ අලාභ ආවේ නැද්ද? අපකීර්තිය ආවේ නැද්ද? නිന്ദා අපහාස ආවේ නැද්ද? ලෝහිත පක්ඛන්දිකා රෝගය, ඊළඟට පිටේ අමාරුවක්, තද බල හිසේ අමාරුවක් තථාගතයන් වහන්සේට තිබුණා. එතකොට එච්චර උත්තම ජීවිතයකටපත් වෙච්ච බුදුරජාණන් වහන්සේට ජරා ව්‍යාධි මරණ කියන ධර්ම පොදුයි. සාරිපුත්ත මොග්ගල්ලාන වැනි උත්තමයින් වහන්සේලට ජාති ජරා ව්‍යාධි මරණ කියන ධර්ම පොදුයි. දැන් රාහුල මහරහතන් වහන්සේනේ, උන්වහන්සේ ඊටාම තරුණ වයේදීම පිරිනුවම් පාලා තියෙනවනේ. බුදුරජාණන් වහන්සේ ජීවමානව මිදිත් පිරිනුවම් පාලා තියෙනවා. පොදුයි. ඒක මේ පින් කරන එක්කෙනාට ප්‍රශ්නෙන්න බැරිය බුදුන්ට ධර්මයට සංගුණට උපස්ථාන කරනවා නම් ඇයි කරදර? ඒකනේ අපි ඕවට නැත්තේ. මං ඒවට නැති එක ඒ තියරි එක තවදුරටත් තහවුරු කරගන්නට මේ වගේ අවස්ථා පාවිච්චි කරනවා නම් මං ඒගොල්ලොන්ට කියන්නේ ඕගොල්ලෝ ගැන කියන්න තියෙන අනේ පව් කියලා විතරයි. ඇයි ඒ අවබෝධයක් නැතුව. මහත්තයාට තමන්ගේ එකම පුතණුවන් මියගිය දුක හරි දරා ගන්න මෙච්චර හරි හයියක් ලැබිලා තියෙන මහත්තයා තේරුම් අරන් ඉන්න කරලා තියෙන පින් කුසල්ින්දයි අහලා තියෙන බණ දහමින්දයි කියන එක. ජීවිතේ පොඩ්ඩක් හරි අනිත්‍යයි කියන එක, ලබා ගන්න හැමදේම නැති වෙනවයි කියන එක,
ඔබතුමාගේ ආධ්‍යාත්මයට එකතු කරගෙන නොහිටිය නම් ඔබතුමා මීට වඩා වේදනාව විඳිනවා. ඒව ඔළුවට ගිහිල්ලා තියෙන හින්දා තමයි දේවල් එක්ක ජීවත් වෙලා ඒවා වෙනස් වෙන හැටි දැකලා ඒවා සදාකාලිකව තියාගන්න බෑයි කියන එක කිසිම දෙයක් වනදහම් ඇසුරෙන් අවබෝධ කරගෙන හිටියම මේවා දරා ගන්න එක ටිකක් හරි පහසුයි. අනිත් එක බලන්න දැන් ඔබතුමාගේ ගෙදර හැදිච්ච ඒ පොඩි දරුවා අවුරුදු 11 වුණාට ජීවත් උනේ එයාට කර්මයයි කර්මඵලයයි ගැන ලොකු දැනුමක් අවබෝධයක් නැති වුණාට පින් කරගත්තද නැත්? පින් කරගත්තනේ. ඔබතුමා කරන පින් කටයුතු වලට සම්බන්ධ වුණානේ. ඒව දැකලා සතුටු වුණා. ඔබතුමාත් එක්ක ඒ කටයුතු වලට සහසම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් පුංචි කාලෙම පින් කටයුතු ටිකක් හරි ඒ දරුවට මහා ලොකු ධර්මාවබෝධයක් නැති වුණත් හොඳ පින් දහම් පිළිගන්න අම්මා කෙනෙක් ගාව තාත්තා කෙනෙක් ගාව ඉපදිලා ඉඳපු නිසා ඒ ළමයා පුංචි කාලේ ඉඳලම අඩුම බුදු පූජාව තියලා තියෙනවානේ. බුදුන් වැඳලා තියෙනවා. ඉගෙනිල්ල පස්සේ විතරක් දුවලා නෙමෙයි. බුදුන් වඳින්න නැති, තුනුරුවන් නැති, පිනක් දහමක් ගැන අවබෝධයක් නැති, ඒ දේවල් කරන්නේ නැති හුදු අධ්‍යාපනයේ විතරක් දිදී හිටියනම් ඒ ළමයාගේ පරලෝක ජීවිතේට මොනවද ඉතුරු වෙන්නේ? මුකුත් නැහැ. ඔබතුමා දිගටම පින් කර කර ඉඳපු හින්දා තමයි ඔබතුමාට පොඩ්ඩක් හරි සැනසෙල්ල ලබන්න පුළුවන්. ඇයි? මගේ දරුවා එයා ඉපදිච්ච දා ඉඳලම දැකලා තියෙන්නේ පින් කටයුතු. සම්බන්ධ වෙලා තියෙනවා පින් කටයුතු වලට. ඒකනේ භාග්‍යවතුන් වහන්සේත් වදාළේ දරුවෙකුට කෙරෙන්න ඕන යුතුයකම් කීපයක් දෙමව්පියන්ට යෝජනා කරනවා. පාපා නිවාරේ. පවින් වළක්වන්න ඕනනේ. පවින් වළක්වන්න ඕන දරුවෝ. දෙවැනි එක කල්යාණේ නිවේසෙන්නේ. හොඳ දේවල් වල යොදවන්න ඕන. පවින් වළක්වන්න ඕන, පින් වල යොදවන්න ඕන. තුන්වෙනි එක තමයි සික්ඛන් සික්ඛාපෙන්නේ. හොඳට උගන්වන්න ඕන. තුන්වෙනි එක. දැන් ওই තුනම දරුවා වෙනුවෙන් මේ අවුරුදු 11 කළානේ. පව් කරන්න දුන්නේ නැහැ. කිසිම පවකට මං හිතන්නේ නැහැ ඒ දරුවා ඒ දෙන්නේ නැති කියලා. කිසිම පවක. ඊළඟට ඔබතුමා විවිධ පින් කටයුතු කරපු කෙනෙක් කියලා අපේ සායනහන්සලගෙන් දමිත් මහත්තයාගෙන් අපි දැනගත්තා. ඉතින් ඒ කටයුතු වලට අඩුම දරුවා දැකලා හරි තාත්තා මෙහෙම කරනවා. අම්මා මේ වගේ පින්කම් කරනවා. සායනහන්සල වඩම්මනවා. දම්පැන් දෙනවා. ගෙදර බුදුන් වඳිනවා. ලංකාවේ ඒ වගේම අපේ ජපානයේ තියෙන මේ විහාරස්ථාන වලට විවිධ පින් කටයුතු වලට සම්බන්ධ කරනවා. කොච්චර පින් කුසල් සිතුවිලි පින් සිතුවිලි පුතුණුවන්ගේ හිතවල ඇති වෙන්නේ නැද්ද මේ කාලේ? කල්යාණ නිවේසෙන්නේ. හොඳ දේවල් වල යෙදුවා. හොඳ දේවල් වල යෙදුවා. ඒ වගේමයි මේ අවුරුදු 11 තුල එයාට ලබා ගන්න තිබිච්ච මූලික අධ්‍යාපනය නේද? ඒකත් ඇති කෙරෙව්වා. හැබැයි මේ තුන්වෙනි එක නෙවෙයිනේ පිළිටන්නේ දැන්. පුතුණුවන්ගේ බව ගමනට පිළිටක් වෙන්නේ ඉගෙනගත්තු ටික නෙවෙයි. කරපු පින් ටික. කුසල් ටික. එනිසා හොඳට තේරුම් අරන් ඉන්න පින් කරන එකයි පින් කටයුතු වල තමන්ගේ දරුවෝ යොදවන එකයි තමයි අපේ බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ නම් අපි හැම කෙනෙක්ම අපි කරන්න ඕන. අපි ශිෂ්‍යයෝ හදන ගුරුවරු විදියට අපි කරන්නේ අපේ ශිෂ්‍යයෝ පුළුවන් තරම් පවෙන් බැහැර කරවන එකයි කුසලයේ යොදවන එකයි. ඔයත් දෙමව්පියෝ විදියට දරුවන්ට කරන්න ඕන පළවෙනි යුතුයකම. මොකද මේ වගේ ළමා කාලෙදිම දරුවෙක් මිය ගියොත් මොකක්ද ඒ දරුවට තියෙන පිහිට? මොකක්ද ඒ දරුවට තියෙන පිහිට? පිහිට තමයි ඒ දරුවා සම්බන්ධ කරගත්තු පින් කුසල් ටික. ඒකයි මම ඔබට කියන්නේ ඔබතුමා කරපු පින් කුසල් වල මේ ගෙවපු ජීවිතය ගැන ඔබතුමා සතුටු වෙන්න. මගේ පුතා ළමාවියේදීම කුමාර අවදියේදීම මගේ පුතුණුවන් මිය පරලෝ ගියත් මේ හොඳ ජීවිතයක් උතුම් ජීවිතයක් මේ පුතුණුවන් ගෙවුවා කියලා සතුටු වෙන්න. එයාගේ භව ගමන නාස්ති එකක් අවාසනාවන්ත එකක්. ඔබතුමන්ලට ඊළඟ භවය ගැන හිතලා අනේ කොහේ ඉපදිලා ඇද්ද කියලා විඳවන්න දෙයක් නම් ඇති කියලා මං හිතන්නේ නැහැ.
මොකද හේතුව අපි ඔය අකාලෙමිය ගියා අනේ අපරාධේ ඒ ඔක්කොම අපේ කතා මේ අපේ ප්‍රශ්න ගැන හිතලා කියනවා. නිකන් හිතන්න. දැන් පුතණුවන් අභාවයටපත් වෙච්ච එක මේ වයසේදී ඔබතුමාට මහ දුක. ඔබතුමාට පාඩුවක් නේ, අලාභයක්. නේද? අසරණකමක්. නෝනට දුකක්, වේදනාවක්, අසරණකමක්. හැබැයි පුතාගේ පැත්තෙන් අපි කොහොමද කියන්නේ ඔය වයසේදී මිය ගියපු එක නිශ්චිතවම අපිට කියන්න පුළුවන්ද හරි අවාසනාවක්මයි කියලා? කියන්න බෑ. එහෙම කියන්න නම් අපිට තියෙන්න ඕන චතුූපපාත ඥානයවත් නේ. ඒ කියන්නේ ඊළඟ ආත්මේ එයා කොයිබද ඉපදිලා ඉන්නේ කියලාවත් බලන්න නුවණක් අපිට තියෙන්න ඕන. එවැනි විශේෂ ඇසක් අපිට තියෙන්න ඕන. අන්න එහෙම බලලා ඕනනම් අපිට කියන්න පුළුවන් ආයා නිරේ ඉපදිලා නම් අයියෝ 11 දී මිය ගියපු ඉඳා කොච්චර අපරාධයක්ද නිරේ ඉපදිලා. പ്രേත කොට්ටාස අතර ඉපදිලා, තිරිසන් අපා ඉපදිලා. අන්න එහෙම බලන්න පුළුවන් නම් කියත හැකි. එහෙම නැතුව කිසිම තර්කානුකූල ක්‍රමයක් නැහැ. කෙනෙක් මිය ගියපු වයස අනුව එයාගේ භව ගමන ඊළඟ භවයේ වාසනාවන්තද අවාසනාවන්තද කියලා කාටවත් කියන්න බෑ. අඩුම එකක් කියද හැකි. නිකන් සරලව අපේ දැනුමෙන් උපකල්පනය කරලා. ගොඩාක් වයසට ගිහිල්ලා මිය යන එක ඉන්න අයගේ පැත්තෙන් හොඳ වුණාට මිය යන කෙනාගේ පැත්තෙන් සලකලා බැලුවොත් අපේ ධර්මයට අනුව ඊළඟ භවයට වැදගත් වෙන්නේ අපේ හිතනේ. මම ඔබෙන් අහනවා ප්‍රශ්නයක්. මේ පුතාගේ හිතද පිරිසිදු අවුරුදු 40 පැනපු ඔබලාගේ හිත? කාගේ හිතද පිරිසිදු? කාගේ හිතවල ඊර්ෂියාව වැඩි? කාගේ හිතවලද කුහකකම වැඩි? කාගේ හිතද උග්‍ර තණ්හාව වැඩි? කාගේ හිතද මේ උග්‍ර රාගය තියෙන්නේ? කාගේ හිතවලද වෛරය තියෙන්නේ? කාගේ හිතවලද ක්‍රෝධය තියෙන්නේ? මේ ළමයාගේ හිතවලද වැඩි හිටි අපේ හිතවලද? මේ දන්නවනේ කාගේ හිතවලද තියෙන වැඩිපුර කියලා? ළමයාගේ හිත හරියට මේ මල් වගේනේ. පිරිසිදුයි. එතකොට අපේ ධර්මයට අනුව අපි පිළිගන්න දේ මොකද්ද? පිරිසිදු සිතකින් නික්මුණොත් ඊළඟ භවය හොඳයි කියලාද නරකයි කියලාද? හොඳයි කියලා. එහෙනම් අපි දැන් මලොද්ද හොඳම තැන උපදින්න පුළුවන් මේ පුතාගේ භව ගමන ගැන. හොඳට තේරුම් ගන්න. අපිට පාඩු තියෙන එක වෙනම දෙයක්. ඔබතුමාට පාඩුවක්, නෝනට පාඩුවක්. ඒකයි මම කිව්වේ මේ ජීවිතේ කවදාවත් අමතක කරන්න බැරි සිදුවීම බවට මේ සිදුවීම ජගත් මහත්යපත් වෙනවා. ඒ ඔබතුමාගේ ප්‍රශ්නයක්. ඒ ඔබතුමාගේ බැඳීම. මැතිනියගේ බැඳීම. හැබැයි පුතුණුවන්ගේ ප්‍රශ්නෙද කියලා අහුවොත් මට කියන්න වෙන්නේ ඒක පුතුණුවන්ගේ ප්‍රශ්නයක් කියන්න නම් ඔබතුමන්ලට අපිට චතුූපපාත ඥානෙම තියෙන්න ඕන. නැතුව නම් අපිට කියන්න බෑ අයියෝ ඒ වයසේදී මිය ගිහිල්ලා හරි අවාසනාවක්. දැන් මට කියන්නකෝ 80 දී මිය ගියාම තියෙන වාසනාව මොකක්ද කියලා? දැන් අපි කියමුකෝ කවුරු හරි කෙනෙක් බිස්නස් කරමින් කසාද බැඳලා ළමයි ලපටි හදාගෙන ඉඳලා ගෙවල් දොරවල් හදලා ලොකු යාන වාහන තියාගෙන ඉඳලා 80 දී මිය යනවා. දැන් 80ක් ඉඳපු එක්කෙනෙක් මිය ගියාම යාගේ ඊළඟ භවය යහපත් වෙන්න තියෙන සුදුසුකමක්ද 80ක් ඉඳපු එක. නේද? 80ට මොන තරම් කූටාලි කරනවද අපි? එක එකාට මොන තරම් ගිනි ගෙඩි දෙනවද? මේ ළමයා එක පාවක් කරගෙන නැහැ මතක තියාගන්න. ළමා හිත හරියට අර සෝතාපන්න වෙච්ච උත්තමයෙකුගේ හිතට සමානවම හරි පිරිසිදුයි කියලානේ අපේ තථාගතයන් වහන්සේගේ දේශනාවේ තියෙන්නේ. හරි පිරිසිදු. ප්‍රභාස්වරයි. ප්‍රභාස්වර චූටි දේවල් නේ ඔළුවේ තියෙන්නේ. සෙල්ලම් බඩුවක්. මොකක් හරි ගේම් එකක් ගහන්න. ඉස්කෝලේ යාළුවොත් එක්ක ඉන්න. කොහේ හරි ටුවර් එකක් යන්න. ඕවා මිසක අනුන්ගේ දේවල් කඩා වඩා ගන්නනේ. ඉරිසියාකාර කට්ට කෛරාටික නේ. ඔය සිතුවිලි එකක්වත් ළමා හිතක නෑනේ අතට. හරි පිරිසිදුයිනේ. හරිම පිරිසිදු. ඔය අපේ රටේ ජීවත් වෙන
අපේ දරුවන්ගේ හිතවලට නම් ඕවා දාලා තියෙන. ඉතින් අපිමනේ ළමා කාලෙදිමනේ කට්ට කයිරා ටික කන. පුංචි ළමයින්ගේ ඔඩු කාලා තියෙන්නේ. දෙමව්පියෝ විසින්නේ ඇත්තම කතාව. පොඩි කාලේ ඉඳලා බොරුව, කපටිකම, හොර වැඩනේ, රංගපෑම. දැන් මේ රටවල් වල එහෙම ළමයින්ගේ ඔඩු කන් නෑනේ ඇත්තටම කිව්වොත්. මේ එහෙම ළමයින්ගේ ඔඩු දූෂණය කරන්නේ නෑනේ, හිත විනාශ කරන්නේ නෑනේ. බොහෝ වෙලාවට මේ රටවල් වල ළමයි විදියටනේ හදන්නේ. ළමා හිත නාස්ති කරන්නේ නෑනේ. ලංකාවේ හැදෙන දරුවෙක් අවුරුදු 11 වෙනකොට එයාගේ හිත නාස්ති කරලා දූෂණය කරලා තියෙන තරමට මං හිතන්නේ මේ රටේ හැදෙන දරුවෙකුගේ අවුරුදු 11 වෙනකොට හිත දූෂණය කරලා ඇති කියලා. බොහෝ වෙලාවට සාපේක්ෂව මේ වගේ රටක දරුවෙකුගේ හිත හොඳට පිරිසිදු සිතුවිලි වලින් යුක්තව එයාගේ ලෝකය ළමා ලෝකය. වැඩිහිටි සිතුවිලි එයාගේ ඔළුවට දාන්නේ නැහැ. ටෙලිවිෂන් එකකවත් නැහැනේ නේ. ළමයි බැලුවත් බලන්නේ ළමයින්ට අදාළ එකක් නේ. ඉතින් කොහොමද අපි මේ ළමයාගේ අභාවය ඉන්න අයට පාඩුවක් වුණාට ළමයාගේ පැත්තෙන් ඒ පුතාගේ පැත්තෙන් අවාසනාවක් ලෙස ඛේදවාචකයක් ලෙස මහා සිද්ධ වෙච්ච නරකම දෙයක් ලෙස එම කියන්න බෑ. හරි මෙතුමා ගාව මැතිනිය ගාව ඉන්දියා නම් මේ ව්‍යාපාරවල උරුමකාරයා වෙලා ධනය ඇතුව භවභෝග සම්පත් ඇතුව හොඳ කසාදයක් කරගෙන එයත් ළමයි ලපටි හදාගෙන ඉඳ තිබුණා. දැන් ඉතින් මේ මෙතන ඉන්නේ ওই ටික ඔක්කොම කරපු අයයි තියන අයයිනේ. ඉතින් සන්තෝෂෙන් ඉන්නේ කියලා හුවොත් කී දෙනාද කියන්නේ සන්තෝෂෙන් ඉන්නවා කියලා. දැන් අපි මේ විඳවන්නේ අපි දුක් වෙන්නේ වැඩිපුර මේව නැති වුණානේ කියලා හිතලානේ මෙයාට. දැන් ওই ටික ලබාගත්තු මිනිස්සු සතුටින්ද? කොයි මනුස්සයටද දැන් ඇති කියලා හිතිලා තියෙන්නේ? අනේ මං සන්තෝෂෙන් කියලා කියන්න පුළුවන් කාටද? නේද? කොච්චර හම්බුනොත් කොළ කීයක් හම්බුනොත් ඇති කියලා දන්නවද කවුරු? කොළනේ දාලා එන කොළ කීයක් හම්බුනොත් ඇති කියලා දන්න එක්කෙනෙක් ඉන්නවද? නෑනේ. තව එකක් හරි පුළුවන් නම් හොඳයි කියන තැන ඉන්නේ. ඌකනේ ඇත්ත. දැන් අපේ මේ ගණන් හැදිලි සම්පූර්ණයෙන්ම මිත්‍යා දෘෂ්ටිකයි නේද? එහෙනම් මේ පුතා මිය ගියපු එක ඔබතුමාගේ පැත්තෙන් මැතිනියගේ පැත්තෙන් පාඩුවක්. ඒක මම පිළිගන්නවා. මේ සම්මුති ලෝකේ ජීවත් වෙන එක දරුවෙක් ඉන්න එක අම්මට තාත්තට මහා සම්පතක් කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවා. හැබැයි යථාර්ථය කල්පනා කරන්න. ඒ දරුවා මේ වෙලාවේ නික්මුණා කියන එක දරුවගේ පැත්තෙන් නම් මහා වෙච්ච ලොකුම අවාසනාව කියලා ගණන් හදන්න එපා. සමහර විට නේද? එයාගේ හොඳම වෙලාවද කියලා කවුද දන්නේ? එයා එතනින් පස්සේ ඉපදිච්ච භවය මීටත් වඩා හොඳ තැනක්ද කියලා කවුද දන්නේ? මොකද ඊටාම පිරිසිදු මනස පවිත්‍ර කාලයක යා නික්ම යන්නේ. අනිත් එක මහා පව් කරන දුෂ්ට වැඩ කරන හොරමැරකම් කරන ගෙදරක ඉඳලත් නෙවෙයිනේ මැරෙන්නේ. මට දැනගන්න ලැබුණා ඔබතුමා පැයක්මාරක් බුදුන් වැඳලා එහෙම ගෙදරින් එළියට යන්නේ කියලා. ඈ ඉතින් එවැනි තාත්තා කෙනෙක්ගේ අම්මා කෙනෙක්ගේ ඇසුරේ ඉඳලා කෙටි ආයුෂකින් ඒ ළමයා කියත් ඒ ළමයා ඇහැට දැක්කේ මොන දර්ශනද? කුසලයක් උපදින දර්ශනනේ. කනට ඇහුනේ මොනවද? කුසලයක් උපදින ඒවා. වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව ඇතිවෙන ඒවා නෙමෙයි. ධර්මයක් සහිත දේවල්නේ. යහපත් දේවල්නේ. තේවෙනි තැනක ඉඳලා කෙටි කාලයක් හිටියා. ඒ ඉඳපු කෙටි කාලේ ලැබුවේ සරු දෙයක් නම් ඔබගේ පුතාගේ මේ භවයේ විතරක් නෙමෙයි භව ගමනම වාසනාවන්තයි මහත්තයා. ඔබතුමා සතුටු වෙන්න ඕන. ඔබතුමා ගෙවන ජීවිතය ගැනයි ඔබතුමා කරපු පින් කුසල් ගැනයි තව සතුටු වෙන්න ඕන. මගේ ළමයාට ඉඳපු අවුරුදු 11 හරි යහපත්ම ජීවිතයක් මට දෙන්න පුළුවන් උනේ මම පිනේ ඉඳපු නිසා, කුසලයේ ඉඳපු නිසා, යහපත් දේ ඉඳපු නිසා. මට ඒ දරුවගේ වියෝව මේ තරමට හරි ඔළුව කෙලින් කරගෙන දරා ගන්න පුළුවන් උනේ මම කර්මයේ කර්මඵලයේ විශ්වාස කරන් ඉන්න කෙනෙක් නිසා. මම ජීවිතය පිළිබඳව තේරුම් අරන් ඉන්න කෙනෙක් නිසා. ඒ නිසා අනිත් ඇත්තොත්
මේ කාරණානේ මේ කාරණා ඔබ අවබෝධ කරගෙන නේද? අවබෝධ කරගෙන ජීවිතේ ගෙවන්න ඕන. ජීවිතේ ගෙවන්න ඕන. අපේ මරණය හෙටද දන්නේ නැහැ. මේ අපි හමු වෙන අන්තිම රාත්‍රියද දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළ ඒකයි නිතරම මෙනෙහි කරන්න. මොකක්ද? මරණ ධම්මෝමි. අපි මේ මරණය කියන ධර්මය උරුම කරගෙන තියෙන එකක්. ස්වභාවයක් මරණය කියන එක. අපිට අයිති ස්වභාවයක්. තව එක ස්වභාවයක්. ඉපදිච්ච අයට අයිති ස්වභාව තියෙනවා. වයසට යන එක, ලෙඩ වෙන එක, ප්‍රිය දේවල් අහිමි වෙන එකනේ. මරණය කරපු කර්මවල විපාක විඳින්න වෙන එක. මේවා මේ ඉපදිච්ච කෙනෙකුට උරුම ධර්මතා. මරණය කියන්නේ තේම ධර්මතාවයක් අපිට මුණ ගැහිච්ච. ඒක අපි නිතර මෙනෙහි කරන්න ඕන. මරණං අනතීතෝති. ඒ කියන්නේ මරණය ඉක්මවන්න බෑ. මරණං අනතීතෝති. මරණය ඉක්මවන්න බෑ. මරණය නවත්තන්න ඔබතුමාට සල්ලි තිබුණයි කියලා මොනව කරන්න පුළුවන්ද මරණය? ඔබතුමාගේ පියාගේ මරණය නවත්තන්නත් බෑ. මව්ගේ මරණය නවත්තන්නත් බෑ. ඔබතුමාගේ මරණය නවත්තන්නත් බෑ. බිරිඳගේ මිය යාම නවත්තන්නත් බෑ. දරුවගේ මිය යාම නවත්තන්නත් බෑ. සල්ලි, බලය, කීර්තිය, පිරිස ඔය එකකටවත් මරණය නවත්තන්න බෑ. බුදු උනත් මිය යනවා. පිරිනුවම් පානවා කියලා අපි කියන්නේ. රහත් උනත් මිය යනවා. සදාකාලික කවුරුත් නැහැනේ මේ ලෝකේ. මේ ලෝකේ හටගත්තු යම් කෙනෙක් ඉන්නව නම් හේතුඵල ධර්මතාවය අනුව ඒ හටගත්තු හැමදේම නැති වෙනවා. ඒක අපි නිතර මතක් කරන්න ඕන එකක්. නේද? අපි නිතර මතක් කරන්න ඕන මැරෙනවා අපි මැරෙනවා කියන්නේ. එහෙම වුණොත් අපේ ඔය තියෙන ගොඩාක් දුර්ගුණ අඩු කරගන්න. ගොඩාක් නොමැරෙනවා කියන නැත්තම් මම මැරෙන්නේ නැහැයි කියන සිතුවිල්ල ඔළුවට අරන් ජීවත් වෙනකොට දුර්ගුණ අඩු වෙනවද වැඩි වෙනවද? වැඩි වෙනවා. දුර්ගුණ වැඩි වෙනවා මම මැරෙන්නේ නැහැ කියලා හිතනකොට. හෝ මම මැරෙන කෙනෙක් කියලා මතක් කරන්නේ නැතුව ඉන්නකොට දුර්ගුණ වැඩි වෙනවා. ඒකනේ ඉස්සර අපේ ගම්මුල කියන්නේ නේද? ඔය මිනිස්සයා ජීවත් වෙන්නේ හරියට මැරෙන්නේ නැහැ වගේ කියලා. ඒව නිකන් කියපු කතා නෙමෙයි. මොකද මරණය ගැන මතක් කරන්නේ නැති මිනිහගේ දුර්ගුණ ප්‍රමාණය වැඩිද නැද්ද? ලෝභය වැඩි, තරහ වැඩි, ඊර්ෂ්‍යාව වැඩි නේ. ආනුන්ට පෙත්සම් ගහනවා, නඩු දානවා, රණ්ඩු ඔය ඔක්කොම තියන්නේ මරණය ගැන මතක් කරන මිනිහාගේද නැති මිනිහාගේද? නැති මිනිහයාගේ. මරණය ගැන හිතන මිනිහයා හිතන දාලා යන්න වෙනවා. ඔක්කොම දාලා යන්න වෙනවා. දැන් සාමාන්‍යයෙන් දරුවෝ හදද්දී හිතන්නේ අපි දරුවෝ දාලයයි කියලා කවදා හරි නේ. හැබැයි ඒකේ අනිත් පැත්තත් වෙනවා. දරුවෝ ඉඳිද්දි අපි යන වෙලාවලුත් අපි ඉඳිද්දි දරුවෝ යන වෙලාවලුත් තියෙනවානේ. එතකොට කාටවත් ගාන හදන් ඉන්න පුළුවන්ද? දරුවන්ට කලින් අපි මැරෙන්නේ කියලා. බෑ මේ පුතා අපිට පණිවිඩයක් දෙනවා. මැරෙන්න වයසක් නැති බව. ගොඩාක් අයගේ ඔළුවේ තියෙන්නේ මැරෙන්න වයසක්. මෙහි සාමාන්‍යයෙන් 60 70 වුණත් පිළිගන්නේ ටිකක් යන් කියලා නේද? තාම වයසක්ද කියලා පිළිගන්නේ. මොකද මේ ගොඩක් ආවුස භුක්ති විඳිනවානේ. මේ සාමාන්‍යයෙන් 90ක් 100ක් විතර ජපන් ජාතික පිරිස නේද? සාමාන්‍යයෙන් 90ක් 100ක් විතර ජීවත් වෙනවලු. ටිකක් දීර්ඝ ආවුස හොඳයි. ඉතින් සෞඛ්‍ය සම්පන්න මේ හෙල්දි කෑම කනවා. හිතවලුත් ඉතින් හොඳට පිරිසිදුනේ ටිකක්. ඒ නිසා ටිකක් දීර්ඝ ආවුසක් මෙහි විඳිනවා සෞඛ්‍ය තත්ත්වය හොඳයි නිසා. හැබැයි එහෙමයි කියලා කවුරු හරි නිත්‍ය අදහසක් ඇති කරගත්තොත් සියලු දෙනා මැරෙන්නේ 60 70 වෙනලා කියලා. සම්මා දිට්ඨියද? නෑ. මිත්‍යා දෘෂ්ටිය. මේ පුතණුවන් අපිට කියනවා ඔළුවේ මනස්කාත හදාගන්න එපා. ඔක්කොම මැරෙන්නේ 80 පැනලා කියලා. 90 පැනලා කියලා. ඔන්න මම මිය ගියා 11 දී. ඕගොල්ලොත් මිය යන්න පුළුවන්. ජගත් මහත්තයාගේ දරුවට මේක වුණාට අපේ දරුවන්ට නම් එහෙම වෙන්න විදියක් නැහැ කියලා කාට හරි ගණන් හදන්න පුළුවන්ද? බෑ. එහෙම හදාගත්තොත් සම්මා දිට්ඨියද? නෑ මිත්‍යා දෘෂ්ටියක්. ඒක ජගත් මහත්තයාගේ දරුවට වෙන්නත් පුළුවන්, ඔබේ දරුවට වෙන්නත් පුළුවන්, මගේ ශිෂ්‍යයෙකුට වෙන්නත් පුළුවන්, ඕනම කෙනෙකුට වෙන්න පුළුවන්.
අපි ඕක හිතන්නේ නැතුව ඉන්න වෙලාවෙදී උනාම තමයි දරා ගන්න අමාරු. අපි ඕක හිතන්නේ නැතුවනේ ඉන්නේ. ඔය කොටස අපි හිතන්න බයයි. මොකද මේ මරණය ගැන හිතන එක බොහෝ අය කල්පනා කරනවා ඒක මහා මේ අර නෙගටිව් thought එකක් නේ. හරිම මේ නිෂේධනීය සිතුවිල්ලක්. ඕවා අර ගම්වල කියන්නේ මරණය ගැන කතා කරොත් එහෙම මේ අවකැපෙන ඒවා කතා කරන්න එපා කියලා. හැබැයි බුදුහාමුදුරුවන්ට පණ යනකම් වඳිනවනේ. බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියනවා. හැබැයි නිකන් හරි මම මැරෙන්නත් පුළුවන්, ඔයා මැරෙන්නත් පුළුවන් කියලා වාක්‍යයක් කිව්වොත් එහෙම මොකද කියන්නේ? අවකැපෙන කතා කියන්න එපා. ඕවා කියනවා දුබේ පාන්දර. මොන තරම් මිත්‍යා දෘෂ්ටිකයෝද කියලා හිතන්නකෝ. අපිට තව කොච්චර දේවල් තේරුම් ගන්න තියෙන්නේ. අපි හැම දවසකම හිතන්න ඕන එකක් නේ. මමත් මැරෙන්න පුළුවන්. මම මගේ කියලා අල්ලගෙන ඉන්න ඕනම කෙනෙක් මට කලින් මැරෙන්නත් පුළුවන්. අද මේ මොහොතේ බණ කිය ඉඳිද්දි මම මැරිලා වැටෙන්න බැරිද? පුළුවන්. ඒක හොඳට අවබෝධ කරගන්න. ඒක හොඳට තේරුම් ගන්න. ඒක අපි ඕනම කෙනෙකුට වෙන්න පුළුවන් දෙයක්. ඕනම කෙනෙකුට. ඒවා තේරුම් අරගෙන හිටියේ නැතොත් තමයි දරා ගන්න අමාරු. ඒ නිසා ඊටාම බුද්ධිමත් බෞද්ධයෝ වෙන්න ඕන. ඊටාම ප්‍රඥාවන්ත බෞද්ධයෝ වෙන්න ඕන. නැත්තම් ලොකු වැරද්දාගෙන ඉලක්ක වරද්ද ගන්නවා. ඔළුවේ හදා ගන්න එපා මැරෙන්නේ මේ වයසේදී කියලා. එහෙම එකක් නැහැ. එහෙම එකක් නැහැ නේ. ඒ ෆෝන් එක ඔෆ් කරන්න පුළුවන්. ඔරලොසුයි සමාවෙ. හරි. එතකොට අපි ඒක හොඳට අවබෝධ කරගන්න ඕන. එහෙම වයසවල නේ මැරෙන්නේ. මේ හැමදාම හිතන්න මේ මගේ අන්තිම දවස කියලා. දෙයක් කරනකොට හිතන්න මේ සමහර විට මම කරන අන්තිම කටයුත්ත කියලා. හිතන්න. එතකොට මේ වැඩේදී අසාධාරණ නොවෙන්න පුළුවන්. කට ඇරලා වචනයක් කියනකොට දවසේ මේ මගේ අන්තිම දවස වෙන්න පුළුවන් කියලා හිතලා කතා කරොත් කටින් ගිනි පිඹින එකක් නැහැනේ. විස පිඹින එකක් නැහැ. හිතනවනම් මේ මගේ අන්තිම දවසද දන්නේ. ඒක හිතන්න. ඒක හිතුවා කියලා කාටවත් මුකුත් වෙන්නේ නැහැ. ඒක හිතන්න පොඩ්ඩක් හරි හොඳ වෙනවා. පොඩ්ඩක් හරි යහපත් වෙනවා. අපි ධර්මයේ අසුරු කරනව නම් ධර්මානුකූලව අපි අපේ ජීවිතය දිහා බලන්න ඕන. ඒකයි පින් කරාටම මදි. දන් දුන්නටම බෝධි වන්දනා බුද්ධ වන්දනා කරාටම මදි. බුද්ධ වන්දනාව කරන ගමන්ම තේරුම් ගන්න ඕන මේ මල් පර වෙනවා. දැන් මේ ලස්සන මල් වලින් සරසලනේ මේ පුතාගේ දේහේ තියපු තැනනේ සරසලා මේ ඔක්කොම මල් පර වෙනවා. තව දවස් කීපයකින් බලන්නකො මේ ඔක්කොම මල් පර වෙනවා. පුතාගේ ජීවිතය වගේ. ඉපදුනා ටික කාලයක් හිටියා මිය ගියා. මේ මල් ලස්සනට පිපුණා සුවඳ හැමමින් ලස්සන වර්ණ එක්ක තියෙනවා. තා ටික දවසකින් පර වෙනවා. අපි බලෙන් එක ඒවා විද තියා ගන්නවා නේ. වතුර විද ස්පොන්ජ් ඇතුලෙන් වතුර මේකට සපයමින් තියා ගන්නවා. කවද වෙනකම් පුළුවන්? උපරිම දවස් 7ක් එතනින් එහාට බෑ. ජීවිතේත් එහෙමයි නේ. ඇහැට කනට නාහෙට දිවට ශරීරෙට ආහාර සම්පාදනය කර අපි උපරිම උත්සාහ කරනවා. හැබැයි එක වෙලාවක් එනවා පවත්වන්න බෑ. එතනින් එහාට තියාගන්න බෑ. මේ අදාර්ථය තේරුම් ගන්න ඕනේ. ඒව තේරුම් නොගෙන කොච්චර හිටියත් වැඩක් නැහැ. අවුරුදු කීය ගත වුණත් ඕව තේරුම් නොගෙන නම් ඒ ගත වෙන කාලේ ගත වෙලා තියෙන වැඩක් නැහැ. විඳවනවා පොඩි දෙයක් වුණාම. මතක තියාගන්න. දේවල් අවබෝධ කරගෙන ගත කරන එක දවස වටිනවා. මුකුත් තේරුම් නොගෙන ගත කරන අවුරුදු 100ට වඩා. ඒක වටිනවා. අවබෝධයටපත් වෙච්ච කෙනාගේ එක මොහොත වටිනවා අවුරුදු 100ක් ජීවත් වෙනවට වඩා කිසිම දෙයක් අවබෝධ කරගන්නේ නැතුව. ඒක නිකන් සාමාන්‍ය සතෙක් ජීවත් වෙනවා වගේනේ. කනවා, බොනවා, ලිංගික ක්‍රියාවන් කරනවා, පැටව හදනවා, ගෙවල් හදනවා, කූඩු හදනවා. ඉඳලා මැරලා යනවා. මොකක්ද අපි වෙනස? කොතනින්ද අපි විශේෂ වෙන්නේ? මොනවද උණු කරගත්තා කියලාද? ඒකයි අපි ධර්ම අවබෝධ කරගන්න.
පින් කරන ගමන් ධර්මය අවබෝධ කරගන්න. දැන් මම ඔබතුමාට යෝජනා කරනවා මෙතනින් එහාට ඔබතුමා දම්පැන් දෙන්න කරන දානමාන කටයුතු කරන්න. හැබැයි හොඳට බණ හැමදාම අඩුම විනාඩි 40ක් බණක් අහන්න. ජීවිතය ගැන අවබෝධ කරගන්න තව තව. ඒ කොටස කරන්න. එතකොට ඔබතුමා තව ආධ්‍යාත්මිකව පොහොසත් වෙයි. ආධ්‍යාත්මිකව පොහොසත් වෙයි. නෝන මහත්තයාට ඔබතුමා තේරුම් ගන්න දේවල් ටික ටික කියලා දෙන්න. කියලා දෙන්න. මොකද එතුමියත් බෞද්ධ කාන්තාවක්නේ. අපේ හොඳ බෞද්ධ රටකනේ තායිලන්තේ. එතකොට එතුමියට කියලා දෙන්න. ධර්මයේ තේරුම් ගන්න. ධර්මයේ තේරුම් ගත්තු කෙනාට ජගත් මහත්මයා මේ ඕන දෙයක් දරන්න පුළුවන්. හිත හරි ශක්තිමත් වෙනවා. හිත හරි පොහොසත් වෙනවා. එකම පුතා මිය කියපු එක මතක තියාගන්න. සමහර විට එයා ඔබතුමාලට ලොකු පණිවුඩයක් කියලා දීලා යන්නේ මේ ඔබතුමාලට දේවදූතෙක් ඔය මරණය කියන්නේ දේවදූතෙකුගේ ආගමනයක් ලෙසනේ දේවදූත සූත්‍රයේ තියෙන්නේ. මරණය කියන එක හරියට දේවදූතෙක් ඇවිල්ලා අපිට පණිවිඩයක් කියනවා වගේ. දේවදූතයෝ ඇවිල්ලා අපිට මැසේජ් දීලා යනවා කියලා කියන්නේ නේද? දෙවියෝ පණිවිඩයක් කිව්වා කියන්නේ. මරණය කියන්නේ දේවදූතෙක්. පුතා දේවදූතෙක් වගේ ඔබතුමාට ජීවිතය කොච්චර කෙටිද කියලා යනවා. නෝනට කියලා යනවා එක. කොච්චර ආසාවෙන් අල්ලගත්තත් අතාරින්න වෙනවනේ කියලා දීලා යනවා. මේ පංචස්කන්ධයට කොච්චර ඇලුනත් ඒක මගේ කරගන්න බෑ නේද කියලා යනවා. මේ දේවදූතෙක් කියලා කිව්වේ ඒකයි. පුතුණුවන් දේවදූතෙක් වෙන්නේ එතෙන්දී. එයා පණිවුඩ දෙනවා අපිට. හැබැයි ඉතින් මේ පණිවුඩේ තේරුම් නොගත්තොත් සමහර විට ආයේ ඒ වගේ පණිවුඩයක් නොලැබීම යන්නත් පුළුවන්. පණිවුඩේ ලැබෙන වෙලාවේ අපි පණිවුඩේ කියව ගන්න ඕන. තේරුම් ගන්න ඕන. මේ වගේ කටයුතු වලට එන ඇත්තෝ නේද? ධර්මය අහලා අවබෝධ කරගන්න උත්සාහ කරගන්න ඕනේ. අවබෝධ කරගන්න ඕන. බණකට කියොත් කවදාවත් ඒ බණ ගෙදරදී බණ අහන්න නැතුව ඉන්න එපා. බණ අහන්නනේ. බණ අහන්න. බණ ගෙදරකට යන්නේ මොනවද? බණ අහන්න. කොතනකින් හරි වාඩි වෙලා අහන්නේ. චූටි දෙයක් හරි ඔලුවට ගන්න හැම දේශනාවකදීම අවස්ථාවක් ලැබෙනවද නැද්ද? අවස්ථාවක් ලැබෙනවා. සමහර විට ඔබේ මුළු ජීවිතේම අනිත් පැත්ත හැරෙන වටිනම වැකිය ඇහෙන්නේ ඒ අහන් ඉන්න එක දවසක වෙන්න පුළුවන්. අහුම්කම් දීවනවත් නැපා. දන් දෙන්න, පින් කරන්න, ඒව කරන්න, සිල් ටික රැක ගන්න, ඒ ටික කරගෙන යන්න. ඒව කොහොමද කරන්න ඕනේනේ. හැබැයි දහම අවබෝධ කරගන්න. අවබෝධයේ තරමට තමයි දුකින් නිදහස් වෙන්නේ. අවබෝධයේ තරමටයි දුකින් නිදහස් වෙන්නේ. නුවණ දියුණු වෙන තරමටයි දුකින් නිදහස් වෙන්නේ. පින් කරාම තියෙන ප්‍රතිලාභය තමයි ජගත් මහත්මයා මෙලොවත් සතුටු වෙන්න පුළුවන්. පරලොවත් උප්පත්තිය ලැබපු තැනක ඉතින් ආයුෂ ඇතුව, වර්ණය ඇතුව, සැපයක් ඇතුව, බලයක් ඇතුව ඉන්න පුළුවන්. හැබැයි ඉතින් කොච්චර බලය තිබුණත් දුක එනවනේ. අනිත්‍යයිනේ දේව. කොච්චර ලස්සන වුණත් ලස්සනේවත් වෙනස් වෙනවනේ. අනිත්‍යයිනේ දේව. කොච්චර සැප වුණත් සැප කියන ඒවා දැන් අතිරහ කියලා જાතියක් තියෙනවා සිංහල කෑමක් නේ. අතිරහ හැමදාම කන්න උනොත් මොන රහ වෙයිද? අතිරහ කිව්වට නේ. අපිරියයි නේද උඩ. ළඟින කොටත් බඩ දඟලන්න ගන්න ඊළඟට. ඒ කියන්නේ සැප කියන එක නිත්‍ය එකක්ද? නෑ. ඒ හින්දා කොයි ආත්මෙදි කොච්චර සැප ලැබුණත් අපේ ප්‍රශ්න විසඳෙන්නේ නෑ. ප්‍රශ්න විසඳෙන්නේ අවබෝධය. අවබෝධය වැඩි වෙන්න පංච උපාදානස්කන්ධය සම්බන්ධව තියෙන තෘෂ්ණාව දුර වෙනවා. එතනින් තමයි අපේ භව ගමන නිමා වෙන්නේ. මොකද ආයෙ උපදිනවා කියන්නේ ජගත් මාත්‍යා ආයෙ මේ පුතාලා හම්බෙන්නේ. ආයෙ හම්බෙන්නේ. පුතා ලෙස හරි තාත්තා ලෙස හරි කවුරු හරි ලෙස හම්බෙනවා. හම්බ වෙනවා කියන එකේ අදහස මොකද්ද? වෙන් වෙනවා. මේ වෙන්ුනේ මොකක්ින්ද? හම්බ වෙච්ච හින්දා. මේ දුකක් ආවේ මොකක්ින්දද? හම්බ වෙච්ච හින්දා. මුණ ගැහිච්ච හින්දා.
මුණ ගැහුනේ නැත්තම් වෙන්වීමක් තියනවද? නැහැ. දුකෙන් නිදහස් වෙන්න තියෙන එකම ක්‍රමය මොකක්ද එහෙනම්? මුණ ගැහෙන එක නවත්තන්න ඕන. මුණ ගැහෙන එක නවත්තන්නේ නැතුව මුණ ගැහුණට පස්සේ වෙන් වුණාම අත්විඳින්න වෙන දුකෙන් නිදහස් වෙන්න ක්‍රමයක් නැහැ. ඒකයි අපි හැම කෙනාටම නිවන් අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ. මොකද අපි කොච්චර හම්බුණා අන්තිමට අඬාගෙන තමයි අයින් වෙන්න වෙන්නේ. බුදුහාමුදුරුවෝ අදාළනේ මව් මල දුකින්, පියා මල දුකින්, පුතු මල දුකින්, දියණිය මල දුකින්, සැමියා මල දුකින්, බිරිඳ මල දුකින් අඬපු කඳුළු ටික එකතු වුණා නම් මේ මහා සමුද්‍රයේ තියෙන වතුරට වඩා වැඩියෙන් අපි සසරේ අඬලා තියෙනවා. ඔබතුමා මේ එක පුතෙක් වෙනුවෙන් මේ භවයේ අඬපු කඳුළු ටිකේ ප්‍රමාණය ඔබතුමානේ දන්නේ. හැබැයි සසරේ මීට වඩා බොහෝම අඬලා තියෙනවා. හැබැයි අපි අවබෝධ කරගත්තේ නැතොත් තව අඬන්න තියෙන වාර ගාන කීයද කියලාවත් අපි දන්නේ නැහැ. ඒ නිසා ඔබතුමා පින් කරන ගමම්ම බණ ඉගෙන ගන්න. ධර්මයේ ඉගෙන ගන්න හොඳට. අහන දේවල් හොඳට කල්පනා කරන්න. ධර්මයේ. මේ මරණය ගැන, මේ පුතා ගැන සංකල්පමවම හිටිය කියලා ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. කරන්න ඕනේ මොකක්ද? ඒ පුතාට මම බැඳුනා. බැඳුණු හේතු මොනවද? පුතා මට බැඳුනා. බැඳුණු හේතු මොනවද? ඒ හේතු සදාකාලිකද? නැත්නම් වෙනස් වුණාද? නුවණින් කල්පනා කරන්න. කොච්චර බැඳුනක් තියාගන්න පුළුවන් වුණාද? නේද? අවබෝධ කරමින් පුතාට සුවපත් වේවා, ඊළඟ භවයේ යහපත් වේවා කියලා ප්‍රාර්ථනා. ඒක වෙනම කාරණයක්. සත්පුරුෂයෝ හම්බෙන්න කියලා ප්‍රාර්ථනා කරන උපදින භවයක. කල්යාණ මිත්‍රයෝ හම්බ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන උපදින භවයක. මොකද ඒ දරුවට හරි ඊළඟ ආත්මේ හරි සසර ගමන නිමා කරන්නට නම් සත්පුරුෂයෙක් මුණ ගැහෙන්නම ඕනේ. කල්යාණ මිත්‍රයෝ මුණ ගැහෙන්නම ඕන. දුක දුක ලෙස කියලා දෙන්න. අනිත්‍ය අනිත්‍ය ලෙස කියලා දෙන්න. අනාත්ම ධර්ම ලෙස කියලා දෙන්න සත්පුරුෂයෝ මුණ ගැහෙන්නේ නැතුව දුකින් නිදහස් වීමක් නැහැ. ඒකයි අපි කොයි පින්කම කරත් පතන්ට ඕන එකම දෙයයි සත්පුරුෂයෝ හමු වෙන්න කියලා. කල්යාණ මිත්‍රයෝ හමු වෙන්න කියලා. ඒ හින්දා මේ පුතා වෙනුවෙනුත් අපිට ප්‍රාර්ථනා කරන්න පුළුවන් එච්චරයි. ඊතුරු මේ දේශනාවේ හැම දෙයක්ම ඉතින් මේ ආපු අයට තමයි. මේ දේශනාවේදී මම මූලික කාරණා කීපයක් මතු කරන්න උත්සාහ කළා. 1. කාගේවත් පව්වලට කවුරුවත් දීර්ඝායුෂ ලබන්නෙත් නැහැ, අල්පායුෂ වෙන්නෙත් නැහැ. කාගේවත් පින්වලට කාගේවත් මේ ඊළඟ භවය හෝ මේ භවය හොඳ වීම හෝ නරක වීම සිද්ධ වෙන්නේ නැහැ. ඔක්කොම තීරණය වෙන්නේ කාගේ ක්‍රියා මතද? තමන්ගේ ක්‍රියා. කර්ම කිව්වේ නේද? තමන් දැනුවත්ව මේ භවයේදී කරන ක්‍රියා අනුව තමයි අපේ පිරිහීම හෝ දියුණුව. ඊළඟට මේ හොඳ වැඩ කර ඉන්න අයට, පින් වැඩ කර ඉන්න අයට මේ වගේ දේවල් වෙනවා නම් හොඳ වැඩ කරලා වැඩක් තියේද කියන ප්‍රශ්නයක් අපිට එනවනේ. ඒකටත් මම ධර්මානුකූල උත්තරයක් ඔයත්තන්ට මේ දේශනාවේදී පැහැදිලි කරානේ. හොඳ වැඩ කරාය කියන එක, පින් වැඩ කරාය කියන එක මරණයෙන්, ව්‍යාධියෙන් නේද? වයසට යෑමෙන් ගැලවෙන්න හේතුවක් නෙමෙයි. අපි පින් වැඩ කරන්න ඕනේ ඇයි? අපි ඉක්මනින් මැරෙන හින්දාමයි. එන මොකක්වත් හින්දා නෙමෙයි, ඉක්මනට මැරෙන හින්දාමයි පින් කරන්න ඕන. පව් නොකර ඉන්න ඕනේ ඇයි? ඉක්මනට මැරෙන හින්දා. ඉක්මනට වයසට යන නිසා. බලාගෙන ඉඳිති ලෙඩ වෙන නිසානේ. ඒ හින්දාමයි හොඳ වෙන්න ඕන. නැතුව මේ හොඳ වැඩ කර ඉඳලා තෝවා වෙනවා නම් වැඩක් නැහැ කියලා මිත්‍යා දෘෂ්ටියක හිටියොත් අන්තිමට ඉතින් මෙලොවත් නැතුව පරලොවත් නැතුව තමයි බොහෝම විඳවන්න වෙයි. හරි පරිස්සම් වෙන්න ඕන. කාගේවත් ඔළුවට ඒ වගේ මිත්‍යා දෘෂ්ටි නම් දාන්න එපා. තමන් කරන්නේ නැත්නම් ඒක වෙනම කතාවක් නේද? කරන මිනිස්සයාගෙත් නේද? යහපත් ජීවිතයක් ගෙවන මිනිස්සයාගෙත් ඔළුව කන වැඩ නම් කරන්න හොඳ නැහැ. ඒක ඔක්කොටම වැඩිය භයානකයි. ඒක කරන්න එපා. ධර්මයක් ඉගෙන ගන්න නේද? කවදාකවත් වරදින්නේ නැහැ.
කවදාකවත් වරදින්නේ මේ අපි අපේ හරියෑම කියලා හිතන්න ඕන. අපි ලෙඩ වෙන්නේ නැතුව අපේ යාන වාහන නැතුව සල්ලි තියන් ඉන්න එක හරියෑම නම් මේ ලෝකෙ ඔක්කොම කී දෙනෙක් ඉන්නවද එහෙම හරි ගියපු අය නේ. හැබැයි ඒගොල්ලෝගේ ඇත්ත ජීවිතවලට එපිල බැලුවොත් සතුටින් නෑනේ. සතුටින් නෙමෙයි. අසහනේ, දුකෙන්, බයෙන්, තැති ගැනීමෙන් නේ. මම දැක්ක ඊයේ පෙරේද අලුත් සමීක්ෂණයක් කළා. අවුරුද්දකට ඩොලර් 75000ක් තියෙනවා නම් සතුට මිලදී ගන්න පුළුවන් කියලා අලුත් පර්යේෂණයකින් ඔප්පු වෙලා. පව් කියලා ඒකනේ. ඒ ඩොලර් 75000 අවුරුද්දට හොයපු කට්ටිය දන්නවා 75000ට සතුට එන්නේ නෑ කියලා. 75000 ඩොලර් තියා රුපියල් 75000ක්වත් නැතුව ඉන්න කට්ටියට නම් ඒක හොඳ ගෝල් එකක්ද නැත්? දවසක වා ගන්න හොඳයි. ඒ වගේ හීනෙක පැටලිලා ඉන්න එක. හොඳට තේරුම් ගන්න ජීවත් වෙන්න. එක එක කාලවල එක එක අය අපේ ඔළුව වලට එක එක දේවල් ඇතුල් කරනවා. අපි ඒවා මැත්තේ දුවනවා පිස්සු ඇදිලා වගේ. නමුත් අපි කරන්න ඕන එකම දෙයයි. බෞද්ධයෝ විදියට ජීවිතය අවබෝධ කරගෙන තමන් කරන වෙළඳාමක් නම් කරන්නේ ඒක ධර්මානුකූලව කරන් ජීවත් වෙන්න. තමන් කතාවද බැඳලා නම් ඒ පෞල් ජීවිතයට අවංකව හොඳට ජීවත් වෙන්න සිල් රැකගෙන. කට නිසාවත් ඇඟ නිසාවත් අපරාධ කරන්න එපා නේ. හිතින්වත් කාටවත් අපරාධ කරන මිනිස්සෙක් වෙන්න එපා. පුළුවන් විදියට උප්පතුන්ට අසරණයින්ට අසිල්වත් ගුණවත් අයට දම්පැන් දෙමින් උදව් උපකාර කරමින් පරෝපකාරයක් ජීවිතේ පුහුණු වෙන්න. ඒවා හරි ෂෝක්නේ දේවල් නේ. හරි කොච්චර වටිනවද මේ පරෝපකාරය කියන එක. කොච්චර සතුටක් දැනෙනවද අපි දීපු දෙයකින් කවුරු හරි කාලා බීලා ඉන්නව දැක්කා. මොන තරම් සතුට වෙන්න පුළුවන්ද මොලයක් තියෙන කෙනෙකුට. එනිසා මේ යහපත් දේවල් එකක්වත් නවත්තන්න ඕනේ. තේරුම් අරගෙන හැබැයි ජීවත් වෙන්න ඕනේ. තේරුම් අරගෙන. වනදහම් ඉගෙන ගන්න ඕනේ. සත්පුරුෂය ඇසුරු කරන්න ඕනේ. කල්යාණ මිත්‍රය ඇසුරු කරන්න ඕනේ. තව තවත් නිවන මෙතම නැඹුරු වෙන්න ඕනේ. දුකින් නිදහස් වෙන්න ඕන. තවත් නම් මේ සසරේ දරුවෝ නිසා අඬන තත්ත්වයක්, කවුරුවත් නිසාවත් අඬන වැළපෙන තත්ත්වයක් උදා නොවන ජීවිතයක් ඇති කරගන්න මම වීරිය කරනවා කියන අදිෂ්ඨානෙ ඔබතුමාට විතරක් නෙමෙයි අපේ හැමෝටම තියෙන්න ඕනේ. මේ දේශනාව අහන හැමෝටම තියෙන්න ඕනේ වෙනි අදිෂ්ඨානෙ. මොකද මෙතුමාගේ පුතණුවන් අපි හැමෝටම පණිවිඩයක් දීලාද නැද්ද? පණිවිඩයක් දීලා තියෙනවා. ඊළඟට මම සාකච්ඡා කළා ඔබත් එක්ක අඩු වයසින් මිය ගියාය කියන එක අවාසනාවන්තයි වාසනාවන්තයි ආදී කතන්දර කියන්න අපිට පුළුවන් කමක් නැහැ. මොකද ඔන්න අඩු වයසෙන් මිය ගියේ මහා කෙලෙස් වල මුසපත් වෙච්ච කෙනෙක් විදියට නම් අඩු වයසෙන් මිය යාම අවාසනාවන්තයිද නැද්ද? අවාසනාවන්තයි. හැබැයි ගොඩාක් වයස ගිහිල්ලා මිය ගිහිල්ලා තියෙන්නේ එක අබමල් රේණුවකින්වත් කෙලෙස් ධර්ම අඩු වෙලා නැතුව මහා දූෂිත හිතකින් නම් 80ක් වෙලා 90ක් වෙලා මිය ගියත් ඒක මහා අවාසනාවන්ත අකාලයේ සිද්ධ වෙච්ච මරණයක්ද නැද්ද? අකාලයේ සිද්ධ වෙච්ච නොවිය යුතු වෙලාවකම සිද්ධ වෙච්ච මරණයක් ඒක. 80 පැන්නුවා කියලා වැඩක් නැහැ. වැඩක් නැහැ. හොඳට තේරුම් අරගන්න. මේ දේශනාවේදී මම ඔබට කියලා දෙන්න උත්සාහ කළේ. ඉතින් ඔබතුමාගේ පුතුණුවන් වෙනුවෙන් පැයකුත් විනාඩි කිහිපයක් මේ දහම් කතාවේ නියැලෙන්න අපිට ආරාධනා කිරීම ගැන අපි පුණ්‍ය අනුමෝදනා කරනවා. ඇත්තටම ගෙදරක බණකට එන්නෙම නැහැ. මොකද හේතුව මේ වසංගතයක් තියෙන කාලයක් පන්සල් වල යොදපු බණත් ඔක්කොම අවලංගු කරලා දැම්මා. ඒ වුණත් මම ස්වාමීන් වහන්සේ මට කිව්වම දමිත අයියා කිව්වම මම කිව්වා නෑ මම මේක කරලා දෙන්න. මේ ස්ථානෙට එන්නම් කියලා හේතුව මම දන්නවා දරුවෝ නේ දරුවෝ අහිමි වීමේ වේදනාව සුළුපටු නෑ. අඩුම ඒ වගේ වෙලාවක ඇවිල්ලා පුංචි හරි දහම් කරුණක් කියලා දීලා හිත පොඩ්ඩක් හරි සුවපත් කරන්න අපිට පුළුවන් නම් ඒක අපි මේ පැවිද්දෝ විදියට අපිව සිව්පස්යෙන් අපිට උපස්ථාන කරපු දායකයින්ට අපිට කරන්න පුළුවන් අනුග්‍රහයනේ. අපි වෙන මොනව කරලා දෙන්නද? ධර්මයේ කියලා දෙනවා හැරෙන්න. ඒ නිසාමයි දුර බැහැර වුණත් ගෙදරක වුණත් මේ මහ වසංගත කාලයක වුණත් මේ දේශනාව සඳහා අපි කැමැත්තෙන් ආවේ.
අපේ සවර පන්සලේ සායනහන්සලා ඒ සඳහා අනුමැතිය ලබා දුන්නා. සාමාන්‍යයෙන් අපේ සම්ප්‍රදායයක අපි චාරිත්‍රයක් තියෙනවා යම් පළාතක ඊතරකට ඒ පළාතේ ස්ථානයකට බණකට වඩිනවා නම් ඒ මුල් පන්සලේ ආරාධනාවක් අනුමැතියක් ඇතුව ඒ කටයුතු වලට සහභාගී වෙන්නේ. ඉතින් අපේ සවර පන්සලේ සායනහන්සලා පුචි පන්සලට කතා කරලා අපේ ස්වාමීන් වහන්සේත් එක්ක සාකච්ඡා කළා. සුදම් සායනහන්සේත් එක්ක අපිට මේ ආරාධනාව ඔබතුමා වෙනුවෙන් උන්වහන්සේලා කරුණාවෙන් සිද්ධ කරලා දුන්නා. ඉතින් ඒ කටයුතු වලට මහා සංඝරත්නයත් උදව් උපකාර වුණා. තව බොහෝ දෙනෙක් මේ පින්කම ලස්සන කරගන්න ඔබතුමාට මේ පින්කම හොඳට කරගන්න උදව් වෙලා තියෙනවා. හැමෝම මෙතුමාගේ හිත ශක්තිමත් කරන්න දෙයක් කතා කරනවා මිසක දැහැමි කතාවක් කතා කරනවා මිසක අපි කොයි වෙලාවකවත් කෙනෙකු සම්මාදිටියෙන් අයින් කරන්න කිසිම වාක්‍යයක්වත් කියන්නේ නැති පිරිස් වෙන්න ඕනේ නේද? හිත ශක්තිමත් කරන, ධර්මයෙන් හිත පොහොසත් කරන, හිත හදන දැහැමි කතාවල නියලුනොත් අපිටත් පිනක්වත් වෙනවා. එක්කෙනෙකුගේ හරි හිත හදා ගන්න වචනයක් හරි අපි කියලා දුන්නා නේද කියලානේ. ඉතින් ඔබතුමා තව තවත් පාපයෙන් අයින් වෙන්න ඕනේ. කුසලයේ දෙන්න ඕනේ. සබ්බපාපසකරණ සියලු පව් නොකර ඉන්න ඕනේ. කුසලස්ස උපසම්පදා සියලු කුසල් කරන්න ඕනේ. සියලු යහපත් දේවල් වල නියැලෙන්න ඕනේ. සත්‍යත පරියෝදපන ප්‍රඥාව දියුණු කර ගන්න ඕනේ. හිත හදා ගන්න. ඔක්කොම ප්‍රශ්න විසඳෙන්න හිත හදා ගන්න. හිත හදා ගන්න ඕනේ. කොහොමද? මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ධර්මතාව අවබෝධ කරගෙන මේ ධර්මතාවලට අයිති මේ පංච උපාදාන ස්කන්ධයන්හි නොඇලෙන නොගැටෙන හිතක් බවට හිත ශක්තිමත් කරගන්න, පත් කරගන්න පුළුවන් තරම් ධර්මයේ ඉගෙන ගන්න ඕනේ. ඒ අතරේ ව්‍යාපාරිකයෙක් විදියට වැඩ කරන්න තව පිරිසකට ඔබතුමා අවස්ථා සලසනවා. එකෙන් ඒකත් ලොකු උපකාරයක් නේ සමාජෙට. හොඳ ජීවිතයක් ගෙවන්න, කරන දේවල් දැහැමිව කරන්න නෝනා මහත්තයාගේ හිත හදන්න ඕනේ. එතුමිය තමන්ගේ දරුවාගේ වියෝවෙන්නේ ඔබතුමා වැඩට ගියාම වැඩිම වෙලාවක් නෝනා එක්කනේ පුතා ඉන්නේ. එතුමියට ලොකු තනිකමක්, ලොකු අසහනයක්, වේදනාවක් ඇති. එතුමියගේ හිත හදන්න ඕනේ. හැමතිස්සෙම එතුමියගේ හිත ශක්තිමත් වෙන දෙයක් කියලා දෙන්න ඕනේ. ඒ විදිහට ධර්මය තේරුම් කරලා දෙන්න ඕනේ නෝනා මහත්තයාට. ඒක තමයි කල්යාණ මිත්‍රෙක්, කල්යාණ මිත්‍ර සාමීක් විදිහට ඔබතුමා කල යුතුකම වෙන්නේ. ඉතින් දෙදෙනා එක්කම හොඳට කුසල් දහම් පුරාගෙන තමන්ගේ පුතාටත් උතුම් නිවන් මාර්ග අවබෝධ වේවා කියන සිත ඇති කරගෙන හැම යහපත් කටයුත්තක්ම දවසේ සිද්ධ කරන්න පුරුදු පුහුණු වෙන්න කියලා සිහිපත් කරමින් අපි කවුරුත් පන්සිල් සමාදන් වෙලා සිල්වත් පිරිසක් බවට පත් වුණා. ඒ වගේම මේ වෙලාවේදී උතුම් ශ්‍රී සද්ධර්මය පැයකට අධික වෙලාවක් ශ්‍රවණය කළා. 400කට අධික ප්‍රමාණයක් සජීවීව මේ වෙලාවේ බුද්ධ පුතුන් Facebook පිටුව ඔස්සේ, ඒ වගේම තවත් මේ නාලිකාවක Facebook පිටුව ඔස්සේ සජීවීව තව විශාල පිරිසක් මේ සද්ධර්ම දේශනාව ශ්‍රවණය කළා. විශාල පිරිසකට දහම් මහන්ට සැලැස්සුවා. හෙට අනිද්දා වෙනකොට බුද්ධ පුතුන් ඔස්සේ තව 30-40000ක් මේ දේශනාව ශ්‍රවණය කරනවා. ඒ දේශනාවලුත් අහලා ඒ මිනිස්සු ඔබතුමාගේ පුතාට පින් දෙනවා. පින් අනුමෝදන් කරනවා. ඒකත් ඒ දරුවට කරන ලොකු ආශිර්වාදයක්, ලොකු සත්පැතීමක්. ඉතින් විශාල පිරිසකට මේ දේශනාව ශ්‍රවණය කරන්නට සලස්සලා රැස් කරගත්ත පින් කුසල් විශේෂයෙන්ම අපේ ජගත් අරුණ මැතිතුමාගේ, ඒ වගේම ඔරවන් මැතිණියගේ ආදරණීය පුතණුවන් අවුරුදු 11ක් වගේ ආවු කාලයක් භුක්ති විඳලා වාසනාවන්ත ජීවිතයක් ගත කරලා ඊටාම පින්වන්ත යහපත් සත්පුරුෂ දරුවෙක් විදියට ජීවත් වෙලා අභාවයටපත් වෙච්ච දොහාන් හස්තික ආදරණීය පුතණුවන්ට මේ පින් අපි අනුමෝදනා කරමු. අපි හැමදෙනාම මේ භවයේ කරගත්ත සියලුම පින් කුසලුත් මේ වෙලාවේ පන්සිල් අරගෙන ධර්මයේ ශ්‍රවණය කරලා රැස් කරගත්ත සියලුම පින් කුසලුත් අනුමෝදනා කරමු. අනුමෝදන් වෙත්වා, සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා. ඒ පුතුණුවන් උපදින හැම ආත්මකම සත්පුරුෂයින්ගේ ඇසුර ලබත්වා, කල්යාණ මිත්‍රයින්ගේ ඇසුර ලබත්වා. උතුම් සද්ධර්මයේම ශ්‍රවණය කරන්නට ඒ පුතුණුවන්ට අවකාශය උදා වේවා. උපදින හැම ආත්ම භාවයකම කැමැතිතාක් නිදුක් බව, නිරෝගී බව, සුවපත් බව, දීර්ඝායුෂ භුක්ති විඳිත්වා. ඊටාම ඉක්මන් භවයකදී මේ ඝෝරතර කටුක සංසාරයෙන් නිදහස් වෙලා
උතුම් අමා මහ නිර්වාණ ධර්මයම ඒ ආදරණීය පුතුණුවන් අවබෝධ කර ගනිත්වා කියන සිත ඇති කරගෙන සියලු දෙනාම එකමුතු වෙලා ගාථාව සජ්ජායනා කරමු. ඉදන් මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදන් මේ ඥාතිනං සුඛිතා හුන්තු ඥාතයෝ ඉදන් මේ ඥාතිනං හෝතු හුන්තු ඥාතයෝ. දෙවිවරු පින් අත්කර ගනිත්වා දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව බැල්ම ශක්තිය ජගත් මහත්මයාටත් නෝනටත් මේ අභාවයේ සිද්ධ වෙච්ච වෙලාවේ ඉඳලා මේ අවසන් කටයුතු සිදු කරමින් මේ පින්කම කරන මේ මොහොත දක්වාම උපකාරවත් වෙච්ච සබර විහාරස්ථානයේ ෆුජි විහාරස්ථානයේ ඇතුළු මේ ජපානි විහාරස්ථානවල පූජනීය මහා සංඝරත්නයටත් ඒ වගේම මේ ස්ථානෙට ආපු ගියපු උදව් උපකාර කරපු ඒ වෛද්‍යවරුන් ඇතුළු කොට සියලුම දෙනාටත් ඒ පුතුණුවන්ගේ ජීවිතය මොහොතක් හරි ජීවත් කරවන්න අපකැප වෙච්ච මේ අභාවයේ සිද්ධ වෙච්ච වෙලාව ඉඳලා නන් අයුරින් උදව් උපකාර කරපු සියලු දෙනාටත් සියලු දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා, නිදුක් බව ලැබේවා, නිරෝගී බව ලැබේවා, සුවපත් බව ලැබේවා, දීර්ඝායුෂ ලැබේවා. දෙවිවරුද මේ පින් අනුමෝදන් වී උතුම් අමා මහ නිවනින් සැනසීම උදා කර ගනිත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් දොහාන් හස්තික ආදරණීය පුතුණුවන් ඇතුළු කොට මියගිය සියලු ඥාතීන්ටත් දෙවියන්ටත් ඔබ අප හැම දිනාටම මේ පින් කුසල් පාරමී ධර්ම වේවා. අපට මේ භවයේ පුරාමත් සසරේ උපදින හැම ආත්ම භාවයකමත් සත්පුරුෂ ඇසුරම ලැබේවා, කල්‍යාණ මිත්‍ර ඇසුරම ලැබේවා. උතුම් සද්ධර්මයේම ශ්‍රවණය කරමින් ධර්මානුධර්ම ප්‍රතිපත්ති පූර්ණය කරගෙන ඉක්මන් භවයකදී නිවන් දකින්නට මේ පින් කුසල් පාරමී ධර්ම වේවා. සාදු සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං චිරන් රක්칸තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මම් පරන්ති. කවුරුත් වන්දනා කරගන්ට. අභිවාදන සීලිස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. හැම දිනාටම තුනුරුවන්ගේ අනන්ත ගුණ බලයෙන් යහපතක්ම වේවා. දොහාන් හස්තික පුතුට නිවනම අවබෝධ වේවා. සාදු සාදු සාදු.